යේසුස් වහන්සේගේ නාමයෙන් ආසිරි නැවතත් බෙල්වුඩ් කර්මෙල් පර්වත සභාවේ සෙනසුරාදා निराහාර දේව මෙහෙයට පැමිණි ඔබව යේසුස් වහන්සේගේ නාමයෙන් ආදරෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ එක රාජාවලිය 19 ඉඳලා ඔයගලන්ට ඕන නම් මාතෘකාවක් හැටියට ලියා ගන්න පුළුවන් එලියා සහ දේවදූතයා කියලා. ඇත්තට මේ කතාවේ එලියා සහ යෙසබෙල්, එලියා සහ වැඩකාරයා, එලියා සහ ආහබ්, එලියා සහ මේ එලිසා කියලා බොහෝ දෙනෙක් එලියත් එක්ක සම්බන්ධ වෙන අවස්ථා තියෙනවා. ඒ නමුත් මම මාතෘකාවක් හැටියට කතා කරන්න කැමති වෙන්නේ එලියා සහ දේවදූතයා කියලා. දැන් එලියා ගැන මම දේශනා කරලා තියෙනවා. ඇත්තටම මගේ පළවෙනිම YouTube දේශනාව සිංහලෙන් මම ඉතාලියේ මෙසිනාවල හරි කරපු එලියා කියන දේශනාව. මට YouTube කියන එකක් දන්නේ නැහැ. එහෙම එකක් තියනවා කියලාවත් දන්නේ නැහැ. ඉතාලියේ ඉස්සර දවසක මම ප්‍රින්ස් කියන සහෝදරයා ගෙදර යත් බලාගෙන ඉන්නවා ඇති. මම මිනිස්සුන්ට දේශනා කරා කළු ෂර්ට් එකක් ඇඳගෙන මම දේශනා කරනකොට එයාගේ වයිෆ් ඉස්සරහා ඉඳගෙන මෙහෙම ෆෝන් එකක් අල්ලගෙන රෙකෝඩ් කර හිටියා. පස්සේ බලද්දී ඕක YouTube එකට දාලා. ඒ කාලේ YouTube එකට ලොකු වීඩියෝස් දාන්න බෑ. කොටස් කරලා දාලා මගේ දෙයනේ දැන් මිනිස්සු මට කියන්න පටන් ගත්තා. ඔයාගේ දේශනා තුලින් දෙවනහස මට කතා කරා. මම කොහොමද? බලද්දී YouTube එකේ YouTube මොන tube එකක්ද ඒක? ටෙස්ට් tube දන්නවා. මේ අර tube මේ tube දන්න YouTube. පස්සේ තමයි YouTube කියන ජිල්පියක් තියනවා කියලා මම දැනගත්තා. ඉතින් YouTube එකේ මගේ ආපු පළවෙනිම දේශනාව සිංහලෙන් ගෙදරක ඉඳන් මම කරපු දේශනාවක්. ඊට පස්සේ ඒ දේශනාවම මම සමහර මේ සම්මන්ත්‍රණවල කතා කරා. ඉතින් ඒවත් YouTube එකේ තියෙනවා. ඉතින් එලියා ගැන මම කතා කරනවා කියනකොට සමහර විට ඔබ මගේ එලියා ගැන වූ දේශනා කිහිපයක්ම බලලත් ඇති. ඒ සම්මන්ත්‍රණ වලට සහභාගී වෙලත් ඇති. ඉතින් ආපෝ ඒකමද මේ මනුස්සය ආය කරන්න යන්නේ කියලා ඔයගොල්ලෝ හිතනවා ඇති. නෑ. දැන් එතෙන්දි මම කියලා තියන්නේ එලියා කොහොමද ඉස්සෙල්ලාම ආහබ් රජතුමාව හම්බෙන්න ආවේ. ආහබ් සහ ඔහුගේ භාර්යාව යෙසබෙල් කොහොමද ඊශ්‍රායල් සෙනඟ නැමත වාරයක් බාල් යක්ෂයා පිටිපස්සට මග පෙන්නුවේ. කොහොමද ඒගොල්ලෝ එකතු වෙලා දෙවියන් වහන්සේගේ ප්‍රොපේතවරුන්ව ඝාතනය කරේ. ඒ අවස්ථාවේ කොහොමද එලියා ඒ සීන් එකට ඇවිල්ලා වහින්න නැතුව අවුරුදු 3මාරක් වතුර රහිතත්වයක් ලොකු සාගතයක් ඒ රටට ඇති කරේ. ඊට පස්සේ එතුමා කොහොමද ගිහිල්ලා රීත් වල රැඳුනේ එකට කියන්නේ රීත් කියලා. ඊට පස්සේ එතනින් ශරීෆාත් වලට ගිහිල්ලා ඒ සීදෝන් වැන්දබුවගේ ගෙදර හිටියේ. ඊට පස්සේ ඔහු නැවත වාරයක් ඇවිල්ලා කොහොමද කර්මේල් කන්දේ බාල්ගේ ප්‍රොපේතවරු 450කට අභියෝග කරලා දෙවියන් වහන්සේගේ ගින්දර බැස්සුවේ. ඊට පස්සේ බාල්ගේ ප්‍රොපේතවරු 450ම කොහොමද කිෂෝන් මිඩියාවතට ගිහිල්ලා ඝාතනය කරේ. ඒ වගේ දේවල් තමයි මම කතා කරලා තියෙන්නේ. දැන් අද දේශනාව පටන් ගන්නේ එතන ඉඳන් පටන් ගන්නෙ. යමු අපේ එක රාජාවලිය 19ට. පළවෙනි පදේ කියවමු. එලියා කළ සියල්ලත් ඔහු සියලු ප්‍රොපේතවරුන් කඩුවෙන් මරා දැමු බවත් ආහබ් යෙසබෙල්ට දැන්නුවේය. දැන් මේ ප්‍රවෘත්තිය මම හිතන්නේ යෙසබෙල්ගේ ජීවිතේ ඇය අසපු ඊටාම භයානකම අභියෝගවත්ම ඍණාත්මකම පණිවිඩයක් වෙන්න ඕනේ. අය දන්නවද? අපේ දෙවියන් වහන්සේ වීරයෙක්. ආමෙන්. අපේ දෙවියන් වහන්සේ ගහනවා නම් ගහන්නේ උන්වහන්සේගේ ස්ටයිල් එකට. යෙසබෙල් එනවා ආහබ්ව කසාද බැඳලා ඊශ්‍රායල් රටට. ඇවිල්ලා ආහබ් රජතුමාගේ භාර්යාව හැටියට ආහබ්ගේ උදව්වෙන් ප්‍රොපේතවරුන්ව ඝාතනය කරනවා. දෙවියන් වහන්සේගේ ප්‍රොපේතවරුන්ව ඇය ඝාතනය කරනවා. හැබැයි දෙවියන් වහන්සේ මොනවද කරේ? මේ එකෙක්ගේ පිහිටක්වත් නැති එලියව ගෙනල්ලා එකම දවසේ එකම මිනිස්යාගේ අතින් උන්ගේ ප්‍රොපේතවරු 450ක්ම මැරෙව්වා. හිතලා බලන්න.
හිතලා බලන්න මොන තරම් ගේමක්ද අපේ දෙවියන් වහන්සේ දුන්නේ කියලා. ඒ නිසා මේ දෙවියන් වහන්සේත් එක්කයි දෙවියන් වහන්සේගේ මිනිස්සු එක්කයි ගේම් මිල්ලන්න හදන අයට මගෙන් පොඩි පණිවිඩයක්. පුළුවන් ඔයගලන්ට පුළුවන් පල්ලි කඩන්න, ගිනි තියන්න, පාස්ටර්ලව ගමෙන් පන්නන්න, එන්න කරන්න නැතුව ගහලා එලවන්න, ගැලවීම ලබන ක්‍රිස්තියානි අයට ලිදෙන් වතුර ගන්න දෙන්නේ නැතුව, කඩෙන් බඩු ගන්න දෙන්නේ නැතුව, ඒගොල්ලන්ගේ බඩු මුට්ටු කඩලා ඔය වගේ ගේම් දෙන්න පුළුවන්. ඔය වගේ ගේම් අවුරුදු 2000ක් තිස්සේ දුන්නා. තාම කිතුණු ඇදහිල්ල තියනවා ලෝකේ. මේ මූලධර්මවාදීන් තුරන් කරමු. කවුද කොයි රටෙන්ද තුරන් කරේ අවුරුදු 2000ක් තිස්සේ? කායිසර්ලට බැරි වුණා, නීරෝට බැරි වුණා. ඒ කැලිගුල්ලන්ට බැරි වුණා, වෙස්පසියන්ට බැරි වුණා, ඇඩෝල්ෆ් හිට්ලර්ට බැරි වුණා. මේගොල්ලන්ට බැරි වෙච්ච දේ අපිට පුළුවන් වේද? මේ අපිට ගෑස් සිලින්ඩරයක් උපුරන එක නවත්තන්න බැරි අපිට. ඒ නිසා හැබැයි අපේ දෙවියන් වහන්සේ හිතුවා නම් ඔය වගේ මේ සැලසුම් කරගෙන අරයාගේ උදව්ව මෙයාගේ උදව්ව එහෙම ඕනේ නැහැ. දෙවියන් වහන්සේට පුළුවන් එක එල්ලියා කෙනෙක් ලවා 450ම නැති කරලා දාන්න. බාල්ගේ ප්‍රොපේතවරු හිටියේ 450ක් විතරයි. කොහොම ඉවර කරා. ඔය පණි උනේ ජෙසබෙල්ට ආහබ් ගිහිල්ලා කියනකොට ගෑණිගේ ඇඟේ මාළු නෙවෙයි නැටුවේ කැරපුත්තු. ඒකගේ ආත්මේ ප්‍රාණේ ශරීරේ දැන් මාරු වුණා. දැන් සිස්ටර්ස්ලාට මං කියන්නේ සිස්ටර්ස්ලා හිතන්නේ මෙතනින්. ඒගොල්ලන්ට හැංගෙන්නේ මෙතනින්. දෙවියන් වහන්සේ මවලා තියන්නේ එහෙම නෙවෙයි. දෙවියන් වහන්සේ මවලා තියන්නේ මෙතනින් හිතලා මෙතනින් හැංගෙන්න. හරිද මං කියන්නේ කොහොමද? දැන් මිනිස්සුන්ව මවලා තියන්නේ මොලේ කොතනද දීලා තියන්නේ? ඔළුවේ. හැංගීම් හදවතේ. සිස්ටර්ස්ලා බොහෝ අවස්ථාවන් වල ඒගොල්ලෝ හිතන්නේ ඔළුවෙන් නෙවෙයි. හිතන්නේ හදවතින්. ඒගොල්ලන්ට හැංගෙන්නේ ඔළුවට. ඒ නිසා ඒක වැරදියක් නෙවෙයි. එහෙම තමයි ඉතින් අවලා තියෙන්නේ. ඉතින් ඒක ඉතින් ප්‍රශ්නයක් නෙවෙයිද? ඕගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ සිස්ටර්. අපිට තමයි ප්‍රශ්නේ. මේ ගෑණි මම කියන්නම් ඇයි කියලා. මේ යේසබෙල්ට මොනවද උනේ කියලා. මේ කැවිල්ලා ආහබ් කිව්ව ගමන් යේසබෙල්ට මොනවද හැංගිලා තියෙන්න ඕනේ? අම්මේ ඒ කියන්නේ මෙච්චර කල් මම මේ කාට විරුද්ධවද වැඩ කරලා තියෙන්නේ? මම වැඩ කරලා තියෙන්නේ ඔය මං දන්න අඳුරන දෙවිගොල්ලෝ වගේ දෙවි කෙනෙක් එක්ක නෙවෙයි. ඊටෝ බලවත් දෙවි කෙනෙක් එක්ක. ඇයි? ආහබ් කියනවලු එලියා කළ සියල්ලත් කියන්නේ අහසෙන් ගින්දර ගෙනාවුවා. වරුෂාව නවත්තපුවා. දැන් තමයි මිනිහා ඇවිල්ලා කියන්නේ දන්නවද ඩාලින් ඇයි මේ අවුරුදු 3මාර වැස්සේ නැත්තේ කියලා? ඇයි දන්නවද? අර ලිය කියන එක තමයි වැස්ස නවත්තලා තියෙන්නේ. අපේ බාල් දෙවියා තමයි කාලගුණේ දෙවියා. දන්නවද ඔයගොල්ලන්ට ඒක? බාල් දෙවියා උන්ගේ බාල් දෙවියා ඉන්නව නේද? ඒ දෙවියා තමයි අහසේ තියෙන දේවල්. කියන්නේ වලාකුළු, ඊටත් ඉහළින් තියෙන ඉර, සඳ, තාරකා, ඊට පස්සේ කුණාටු, සුළඟ, මේ චණ්ඩමාරුත, නිකන් සාමාන්‍ය හොළඟ හැම දෙයක්ම පාලනය කරන්නේ ඒ බාල් දෙවියා ඒගොල්ලන්ගේ. එහෙමනම් වර්ෂාව දෙන්නේ නොදෙන්නේ එයා. ඒ වුණාට එයාවම පරාජයට පත් කරලා අවුරුදු 3මාරක් වර්ෂාව නතර කරලා තියෙන්නේ කවුද? එලියා. කාගේ උදව්වෙන්ද? එයාගේ දෙයියාගේ උදව්වෙන්. මාගේ දෙයියනේ. ඊට පස්සේ අපේ ප්‍රොපේතවරු 450ක් හිටියානේ. ඔන්න 450ම ඒ එක මිනිස්සයා මරලා දැම්මා. දැන් මේ පණිවුඩ අහනකොට මේ ගෑණි මොකෙන්ද හිතලා තියෙන්න ඕනේ? ඔළුවෙන් හිතුවා නම් ඒ ගෑණි බයරේ. ඒ කියන්නේ මම හැප්පිලා තියෙන්නේ හැප්පෙන්න නොසුදුසු කෙනෙක් එක්ක. මගේ දෙයනේ. එහෙනම් දැන්වත් ඔළුවෙන් හිතලා තිබ්බනම් දැන්වත් මම ගිහිල්ලා එලියාගේ කකුලේ වැටෙන්න ඕනේ. මෙච්චර කල් මං කරපු දේවල් වලට මම සමාව ඉල්ලන්න ඕනේ. ඇයි දන්නවද? දැන් අද මේ වගේ දෙයක් කරලා ඒ මනුස්සයා නිකන් ඉන්නේ නැති වෙයි. හෙට මොනවා කරයිද මන්දා?
හෙට සමහර වෙලාවට මාලිගාවට ඇවිල්ලා අපිවම අම්මුවෙන් මරන්න පුළුවන් ඩයල් එකක් මේ කියලා හිතලා තියෙන්න ඕනේ. හරිද මං කියන්නේ කවුද නැද්ද? දැන් ගෑණි ඔළුවෙන් නෙමෙයි හිතුවේ. හිතුවේ මොකෙන්ද? හිතේ. ඔන්න දෙවෙනි පදය. එවිට යේසබෙල් මා විසින් හෙට මේ වෙලාවට පමණ නුඹේ ප්‍රාණය ඔවුන්ගෙන් එක්කෙනෙකුගේ ප්‍රාණය මෙන් වෙන්ට සැලැස්වේ නැත්තම් දෙවිවරු ඒ කියන්නේ මේකේ බාල් අෂ්ටරොත් ඒ වගේ වුන් මට එසේමත් ඊට වැඩියනොත් කෙරේත්වයි පණිවිඩකාරයෙකු අත එලියාට කියා ඇරියාය. මෝඩ හරකියෙක්නේ මෝඩ එළදෙනක් නේ මේකේ. නේද? මේ මිනිස්සයා අහසෙන් ගින්දර ගෙනල්ලා තියෙනවා. ප්‍රොපේතවරුන්ව අමුමෙන් ඝාතනය කරලා තියෙනවා. ඒ මිනිස්සයාට මේ ගෑණි චොකලට් එකක් තරම්වත් බලවත් නැහැ. හිතලා බලන්න. මෙයා එහාට කියලා එවනවා පණිවිඩකාරයෙක් අතින් ගිහිල්ලා කියපන් මම හෙට මේ වෙනකොට අර උඹ වගේ ප්‍රොපේතවරුන්ට කරපු දේ මම ඔබට කරේ නැත්තම් මගේ දෙවිවරු මට ගහයි. එච්චරට ෂුවර් කියලා. මොඩයිද නැද්ද? ඒ නිසා සිස්ටර්ස්ලා විතරක් නෙවෙයි බ්‍රදර්ස්ලා පාස්ටර්ස්ලා අපි හැමෝම පටන් ගමු ඔළුවෙන් හිතන්න. හරි? දැන් ඔය පණිවිඩේ යනවා එළියට. දැන් ඔබ පොඩ්ඩක් එළිය වෙන්න. ඔයගොල්ලන්ගේ හිතින් එළිය වෙන්න. ඔයගොල්ලන්ම දෙවියන් වහන්සේ භයානක විදියට පාවිච්චි කරන්නේ. කතාව දන්නවනේ. මේ ඔයගොල්ලෝ මගේ අර එළිය දේශනාව බලලා නැත්තම් මේකට පස්සේ වෙලා තියෙන වෙලාවක ඒක බලන්නකෝ. ඔයගොල්ලෝ මෙතන ඉන්න කට්ටිය ඔයගොල්ලෝ එළිය ගැන දන්නවනේ ඔක්කොම නේ. දන්නවනේ එළිය ගැන එළියගේ විප්ලවය එළියගේ සේවය රාමේ ඔක්කොම දන්නවනේ. හරි. දැන් ඔයගොල්ලෝ පොඩ්ඩක් එළියගේ සපත්තුවේ හිට ගන්න. දැන් ඔයගොල්ලෝ තමයි ජාතික වීරයෙක් වෙලා ඉන්නේ ඊශ්‍රායල් වල. ආගේ දෙයියනේ. අර බාල්ගේ ප්‍රොපේතවරුන්ව ඝාතනය කරලා අහසෙන් ගින්දර වට්ටලා දැන් ඕගොල්ලෝ ගිහිල්ලා පොඩි නින්දක් දාන්න. ඔන්න පොඩි ලියුම් කෑල්ලක් අරගෙන එකෙක් එනවා. කවුද බයිසෙක් එනවා. ඒ ලියුමේ ලියලා තියනවා ඒ රජින මොකද්ද හෙට වෙනකොට ඔයාට මේක කරනගෙන මොනවද ඔයගලන්ට හිතෙන්නේ? මම හිතයි අනේ වල්ලීරි තොපි හිටන් උදේ තොපි එන්න ඕනේ මං එන්නම් තොපි ගාවට. මං එන්න. මොකද්ද අර මම උඹේ ප්‍රොපේතවරුන්ට කරපු දේ උඹ මට කරන්නද යන්නේ? වරෙන් කිරිකොක. අරගෙන වරෙන් උඹේ කැටි පොළු පිහි කඩු කිනිස් අරගෙන වරෙන්. ඕන්නම් උඹට බඩු නැත්තම් මං සප්ලයි කරන්න. එන්න ලන්නම් කරපන්. එහෙම නැද්ද? මොකද දෙවියන් වහන්සේ අපිට ආලේපය දීලා තියෙනවා අපිට බලය දීලා තියෙනවා අපි ගින්දර වටලා තියන්නේ මාගේ දෙයනේ. හැබැයි එලියා ඒක නෙවෙයි කරේ. මේ බලන්න එලියා කරපු දේ. තුන්වෙනි පදය. ඔහු ඒ අසා නැගිට කියන්නේ ඇයි දන්නවද? ඉඳගෙන ඉඳලා නැගිට නෙමෙයි නිදාගෙන ඉඳලා. මම පොඩි රෙස්ට් එකක් ගන්නවා. කොච්චර අමාරුද? නැගිට තමාගේ ප්‍රාණය ගලවා ගැනීමට යනුවේ යුදාට අයිති බේර්ෂෙබාවට පැමිණ තමාගේ වැඩකාරය එහි නවතින්ට හැර තමාම දවසක ගමන් කාන්තාරයට ගොස් රොතෙම් ගසක් යට හිඳගෙන තමා මැරෙන ලෙස ඉල්ලමින් ස්වාමීන් වහන්සේ ඇති ස්වාමීනි ඇති ඉතින් ඇති දැන් ස්වාමීන් වහන්සේ මාගේ ප්‍රාණය ගත මැනව මක් නිසාද මාගේ පියවරුන්ට වඩා මම උතුම් නොවේමි කීවේය. මොනවාද අලු මේ මැන්ට වුණේ? ડિප්‍රෙෂන් බෙහෙතක් ඕවර්ඩෝස් ගන්නද? ඕනකට ඔලෙන්ස් ගන්නද බොර? දැන් මේක වෙන්න කලින් මට මෙහෙම පදයක් තිබ්බනම් මට කමක් නැහැ. කර්මේල් කන්දේ ඒ 450 ඝාතනය කළයින් පසුව එලියා ගුහාවකට ගොස් විවේක ගත්තිය. එසේ ඔහු ගුහාවට යනින් ගමන් ශ්‍රී ලංකා ෆාමසියට ගොස් ඔලෑන් සපෙන් කාඩ් එකක් අරගෙන ඒ පෙති 10ම ගැසුවේය. එහෙමනම් කමන්නේ මුට මේ මුට කියන එකට තරහ වෙන්න එපා මං ඒ වෙලාවේ මං කියන්නේ
පොරට මේ ඕවර්ඩෝස් එකක් වැදුණා කියලා කියන්න පුළුවන්. අයියෝ පණ කඩාගෙන දුවනවා මේ මිනිස්සයා. මම පස්සේ කියන්නම් ඇයි කියලා. ඊට පස්සේ අපේ මාතෘකාව එලියයි දේවදූතයයිනේ. ඊට පස්සේ පහ ඔහු රොතෙම් ගසක් යට වැතිර නිදාගත්තේය. මහන්සිනේ. මම පස්සේ කියන්නම් කොච්චර දුර ආවද කියන්නේ. එවිට දේවදූතෙක් ඔහුට අත ගසා. ඔගොල්ලෝ කාට හරි දේවදූතෙක් අත ගහලා තියෙනවද? බොහෝ අය දැකලවත් නැහැ. සමහර නම් දැක්කා කියනවා, එයත් එක තේබිව්වා කියනවා, කිරිටොපි කෑවා කියනවා. ඒක වෙනයි. හැබැයි අත ගසා පහ නේද? ඔහු රොතෙම් ගසක් යට වැතිර නිදාගත්තේ. ඒකට දේවදූතයෙක් ඔහුට අත ගසා නැගිට කාපෑන්නයි ඔහුට කීවේය. ඔහු බැලූ විට ඔහුගේ හිස ළඟ අඟුරු පිට පිලිස්සු රොටියක්ද වතුර භාජනයක්ද තිබෙනු දැක කාබී නැවත ඇතුරුණේය. මගේ දෙයියනේ. දැන් ඕගොල්ලෝ මහන්සි වෙලා නිදාගෙන ඉන්නවා. වර්ක් ඩියුටි කරලා. ඇතිවෙදි කමාර වෙනකම් මොනොපොලි ගහලා. දැන් ඕගොල්ලෝ නිදාගෙන ඉන්නවා. ඒව කවුදෝ තට්ටු කරන ඇහෙනවා. ඔයගොල්ලෝ හැරිලා බලනකොට දේව දූතේ මොනවද කරන්නේ ඔයගොල්ලෝ? කරපු වැඩත් අමතක වෙයි, ඇඟේ මහන්සියත් අමතක වෙයි, හිතේ තියෙන වේදනා කම්පන ශෝක සේරම අමතක වෙයි. මගේ දෙයියනේ ඇත්තටම තිල්ලිසන බබලන දර්ශනයක් දේව දූතේ දැක්කම අපිට හැම දෙයක්ම අමතක වෙලා අපි මවිත වෙලා කියලා අපි ෂොක් වෙන්නේ නැද්ද? හිතලා බලන්න. හැබැයි මේ මිනිස්සයා නැගිටලා බලනවා. අතන තියනවා රොටි ටිකක් හදලා. වතුර ටිකක් තියනවා. මේ මිනිස්සයා දේවදූතයාට හලෝ කිව්වෙත් නැහැ. කවුද ඔහේ කියලා ඇහුවෙත් නැහැ. හයවෙනි පදේ ඔහු බැලුව විට ඔහුගේ හිස ළඟ අඟුරු පිට පිලිසු රොටියක්ද වතුර භාජනයක්ද තිබුණ දැක කාබී නැවත වැතුරුණේය. කෑවා බිව්වා. නිදාගත්තා. මම හිතන්නේ මේ ලෝකෙට ඇවිල්ලා ගිහින් අප්සෙට් එකේ දෙවියන් වහන්සේට කතා කරපු එකම දේවදූතයා මේ දේවදූතයා වෙන්න ඕනේ. මම දන්නේ කොයි දේවදූතයාද ආවේ කියලා. අපි නිකන් හිතමුකෝ ගාබ්‍රියෙල් කියලා. ගාබ්‍රියෙල් ගිහිල්ලා මිකාኤල් අහන්න ඇති මචං කොහොමද ගමන කියලා. දන්නේ මේ බලපන් අපි ආබ්‍රහම්ලා ළඟට යනකොට මාර පිළිගැනීමක් තියෙනවා. අර ජරා ලෝත්ලගේ ගෙදර යනකොට අපිව ගිය අස්සට ගෙනල්ලා අපිව සංග්‍රහ කරලා මේවා කරා. අපි කොච්චර වුණා දේවදූතෙන් අර පුරම ජරා ඩයල් එකක් මං මිකාኤල් අහන්න ඇති ඇයි ගාබි? ඇයි ප්‍රශ්නේ? මාව දැකලා මුහුල්මන්ුනෙත් නෑ, මවිත්‍ර වුනෙත් නෑ. ඒ කාන්තාරේ කවුරුත් නෑ. අඩුම තරමින් බය වුනෙත් නෑ. දැන් ආමන්නේ මෙහෙමනේ දැන් දේවදූතෙක් එක්ක දැක්කම අපි වගේ නෙවෙයි අර හෝලි කට්ටිය ඉන්නේ. කවුද? මරියතුමි, ජුසේතුමා. අයත් බය වෙනවා. අර ගොපලු රෑ අර යේසුස් ඉපදුනා කියනකොට දේවදූතෙක් ඇවිල්ලා එනකොට ඒගොල්ලොත් බය. ඔයගොල්ලෝ කියවල බලන්න දේවදූතයෝ එන්න සැරේට අපිට වඩා හෝලි මිනිස්සු පමණ බය වෙනවානේ. හිතාගෙන ඉන්නකොට ගෑණි ජීවිතවත් බය වෙනවානේ. හලෝ අය දේවදූතයෙක් උද්දනකොට බය වෙන්නේ නැද්ද? එතකොට බොහෝ අය කියයි ඔව් ගෑණි උද්දනකොට නම් බයක් එන්නේ බෑ. ඒක වෙනයි. කොහොම හරි මෙයා කියන්නේ නැති මම ජරා බුරබ්බන් කිසිම අනික අඩු ගානේ කාලා බීලා thank you කිව්වෙත් නෑ. good morning කිව්වෙත් නෑ. who are you කිව්වෙත් නෑ. how are you කිව්වෙත් නෑ. why are you කියලා කිව්වෙත් නෑ. why are you here කියලා ඇහුවෙත් නෑ. ඊට පස්සේ thank you වරක්වත් දුන්නේ නෑ. කෑවා බං. බීවා බං. අම්බර ආයෙනිදි. පස්සේ මාත් පොඩ්ඩක් කළා බැලුවා හරියන්නේ නෑ මම ඔය ආවා කියලා. දැන් ආවේ ගාබ්‍රියෙල් නෙවෙයි වෙන දූතයෙක්. නම් ඒ දූතයා කෙලින්ම යන්නේ නැත්තේ ගාබ්‍රියෙල් ළඟාවට. මේ මං ෆස්ට් ටයිම් ලෝකෙට ගියේ. සාමාන්‍යයෙන් එහෙ ඉන්න මිනිස්සු අපිව ගණන් ගන්න නැද්ද? ඒසොල ගාබ්‍රියෙල් නෑ. ඒගොල්ලෝ අපිව දැක්කම බය වෙනවා, මවිත වෙනවා, අපිට සංග්‍රහ කරනවා. ඇයි ඒ?
නෑ අර පුරණ ජරා බොරක් වෙන්න ඕනේ නෑ එලියා එයා තමයි නියම ප්‍රොෆට් නියම ප්‍රොෆට් මාව ගණන් ගත්තේවත් නෑ හිතලා බලන්නකෝ පේනවද එලියා ගණන් ගත්තේවත් නෑ හලෝ ඒ දේවදූතයාව දැන් පැය ගානකට පස්සේ දෙවියන් වහන්සේ කියනවා ඒ දේවදූතයාට මේ ආයෙ පල්ලෙහා පැත්තට ගිහින් එනවද ඉතින් ඒ කර වෙන්නේ බෑ නේ හරි කියලා අන්න හත්වෙනි පදේ තියෙනවා තවද ස්වාමීන් වහන්සේගේ දූතයා දෙවෙනි වර ඇවිත් ඔහුට අත ගසා ගමන නොබට දුර වැඩි නිසා නැගිට කාපන්නේ කිව්වේ මේ හලෝ නැගිටලා ගන්න දුර ගමනක් යන්න තියෙනවා ඔහු නැගිට කාබී ඒ කෑමේ සමියෙන් තමයි 40ක් රෑ 40ක් ගොස් ඒ තමයි thank you කිව්වේ නෑ ඇයි දැන් මම වීලුවෙන් වගේ කිව්වට මොනවද මේ එළියට වෙලා තියෙන්නේ මෙයා කවුද දෙවියන් වහන්සේත් එක්ක ලංව හිටපු කෙනෙක් මගේ අර පළවෙනි එළියා දේශනාවේ මම කියනවා දෙවියන් වහන්සේ කියනකොට ගිහිල්ලා ආහප්ට කියපන් මේ ආයෙ වහින්නේ නැහැ උඹලට සාගතයක් එන්න යනවා කියලා එළියා කිව්වේ නෑනේ මේ එතකොට මට මොකද්ද විකල්පය මට ඔබ වහන්සේ කොහොමද සපයන්නේ කියලා හෙව්වේ නෑනේ ඊකරුණා කෙරිත් වලට ගිහිල්ලා ඉන්නකොට ඒ උල්පතේ වතුරු හින්දෙමින් යනකොට බය වුන්නේ අප්සෙට් වුන්නේ පාඩු හිටියා ඒකේ වතුර ඉවර වෙනකම් අපි නම් මැරෙනවා මේ දේවල් අඩු වෙන එක බලලා කපුටා ලවා දෙවියන් වහන්සේ කෑම කවනකොට දෙවියන් වහන්සේට කිව්වේ නෑ ඇයි කපුටා අයියා නෑ ඒ කපුටා මවුත් වොෂ් දාලා දෙයවන්නේ ස්වාමීනි කියලා ඇහුවේ නෑ කපුටා කියන්නේ මත් ජරා ජාති කණේකේ හිතලා බලන්න නේද අපි සමහරලාට මොකක් හරි කෝප් එකකින් වතුර බොනකොට පිළිගඳක් ආවනම් අපිට බොන්නම හිතෙන්නේ නේ ඉතින් එළියා ඒ වගේ පුදුමාකාර කීකරු චරිතයක් ආත්මික චරිතයක් වැන්දපුව ගාවට යන්න කිව්වා ගියා ඒ ස්වාමීන් වහන්සේට හොඳ ධනවත් කවුරුත් නැද්ද මාව සලකන්න ඉන්නේ අර අන්තිම කෑම කාලා මැරෙන්න යන ගෑණියෙක්ද කියලා ඇහුවේ එතනට ගිහිල්ලා භාෂා දන්නේ නැතුව ඒ ගෑණිගෙන් කණ්ඩ ඉල්ලනවා වතුර ගන්න හදනකොට කණ්ඩ ඉල්ලනවා මාගේ දෙයන මේ මිනිස්සයා වගේ එළියා වගේ ඇදහිල්ලේ කීකරුකමේ බුදුමාකාර චරිතයක් මම දකින්නේ ඒ වගේ සමහර අය ඉන්නවා හරි දුර්ලභයි එහෙම මිනිස්සෙක් මේ විශාල හාස්කමක් කරලා පහුවදා මේ වගේ කරන්නේ ඒකයි මගේ අප්සෙට් එක ඉස්සර ඔය වගේ හාස්කම් කරලා උංග කාලයක් හාස්කම් මොනවත් කෙරුන්නේ නැහැ එහෙමනම් අපි අධෛර්යයටපත් වෙන එක සාධාරණයි මේ ඊයේ උන්නුවෙන් මෙච්චර ලොකු හාස්කම් මේ බලන්න මේ මෙතන දාලා තියෙන පදේ මොනවද මේ අපේ සේවයේ මවුන්ට් කාමල් සේවයේ පදේ මොනවද එක රාජාවලිය 18:38 අතන දාලා තියෙන්නේ ආසේ ගින්දර ස්වාමීන් වහන්සේ යවලා ඒ පූජාව එළියාගේ පූජාව උන්වහන්සේ බාරගත්තා කියලා. ඒ තරම් ඉතා විශාල දෙයක් කරපු මිනිස්සයා පහුවදා වෙනකොට මෙච්චර වැටුනේ ඇයි? වැටිලාද නැද්ද? හිතලා බලන්න. පාපේ වැටිලා නැහැ. ආතතියට ලක් වෙලා, ડિප්‍රෙෂන්, කම්පනයට ලක් වෙලා, ස්ට්‍රෙස්. අද ලෝකේ තියෙන ලොකුම ප්‍රශ්නේ මොනවද දන්නවද? ડિප්‍රෙෂන්. අද බොහෝ මිනිස්සු ආතතියට ලක් වෙලා බෙහෙත් ගන්නවා. ලෝකේ ඉන්න මිනිස්සු එහෙම හිටියට කමක් නැහැ. නමුත් ක්‍රිස්තියානි අය, සේවය කරන අය, දෙවියන් වහන්සේ තුළ ඇදහිල්ලෙන් ඉන්න අය, දෙවියන් වහන්සේ පාවිච්චි කරන බොහෝ අය අද ආතතියට ලක් වෙලා ඉන්නවා, කම්පනයට ලක් වෙලා ඉන්නවා. බොහෝ දුරට මානසිකව වැටිලා ඉන්නවා. එහෙම කියමුකෝ අපි. මානසිකව වැටිලා ඉන්නවා. ඉතින් මේක අහන බලන ඔබත් සමහර විට මානසිකව වැටිලා ඉන්නවා වෙන්න පුළුවන්. ඉතින් මේ මානසිකව වැටෙන්න හේතු මොනවද? ඒ හේතු දෙකක් මෙතන මම දකිනවා. දැන් බොහෝ හේතු තියෙනවා. දැන් මානසිකව වැටෙන්න මෙතන නැති පොදු දෙයක් මම කතා කරන්න මේ කියන්නේ මගේ මාතෘකාව මානසික වැටීම නෙවෙයිනේ. මානසික වැටීම කියන මාතෘකාවෙන් කතා කරා නම් මානසිකව වැටෙන්න හේතු කියන්න පුළුවන්. නමුත් මම නිකන් කියන්නම් මානසිකව වැටෙන්න එක හේතුවක් තමයි පාපය.
පව් කරපුවාම අපි මානසිකව වැටෙනවා. පව් කරනකොට ජොලි. හැබැයි කරලා ඉවරනයින් පස්සේ මාර විදියට මානසිකව වැටෙනවා. ඕනම පාපයක්. ලිංගික පාපයක් වෙන්න පුළුවන්, මුදල් පැත්තෙන් පාපයක් වෙන්න පුළුවන්, හොරකමක් වෙන්න පුළුවන්. ඕනම පාපයක්. බොරු කීම වෙන්න පුළුවන්. ඕනම පාපයක් කරනකොට ජොලි. කරලා ඉවර වුණාම තමයි අයියෝ මම මේ මොනවද කරගත්තේ කියන එක අපිට බලපනවා. ඊට පස්සේ අපි ක්‍රිස්තියානි අය නම්, අපි සේවය කරන අය නම් අපිට හරියාකාරව දෙවියන් වහන්සේගේ අභිමුඛයට යන්න බැරි වෙනවා. යාඥා කරන්න බැරි වෙනවා. බයිබලේ කියවන්න බැරි වෙනවා. සේවය හරියට කරන්න බැරි වෙනවා. ටික අපි ආතතියට ලක් වෙනවා. තවත් හේතුවක් තමයි අපිට විවිධාකාර රෝග පැමිණියානම්. අපිට රෝග සනීප නැතුව හැමදාම සනීප නැහැ එකක් නැත්තම් එකක් අරකට ප්‍රතිකාර ගන්නවා. ඒක හරියනවා වගේ යනකොට තව එකක් මතුවෙනවා. ඒ වගේ සමහර අයට දන්වැල් රෝග ඇති වෙනකොට ආතතියට ලක් වෙනවා. ඕනේ නේද? සමහර වෙලාවට පවුලේ අසමදානය. සමහරවිට පවුලේ ඉන්න අපේ සමහරු අපිත් එක්ක හරි නෑ. එක්ක සහෝදරයෝ නැත්තම් දරුවෝ නැත්තම් දෙමව්පියෝ නැත්තම් අමුසැමි වල අතර සහකාරිය අතර හොඳ සන්තෝෂම ප්‍රීතිමත් සම්බන්ධතාවයක් නැති වෙලාවේ ඕක දිගින් දිගටම යනවා නම් සමහරවිට ආතතියට අපි ලක් වෙනවා. ඒ වගේම අපිට දේවල් අහිමි වෙමින් පවතිනවා නම් අපි ව්‍යාපාරයක් කරනවා අපිට පාඩු පිට පාඩු. දැන් අද ලංකාවේ ඉන්න බොහෝ අය ආතතියට ලක් වෙමින් පවතිනවා. මොකද හැමදාම බඩු මිල වැඩි වෙනවා, මේගොල්ලන්ගේ ආදායම අඩු වෙනවා. කොරෝනා නිසායි, අරවා නිසායි, මේවා නිසායි අපේ ආදායම මේ පැත්තෙන් අඩු වෙනවා, බඩු මිල වැඩි වෙනවා. ඒ නිසා අපිට තියෙන බොහෝ දේවල් නැති වෙනවා. ගෙවල් වලින් බඩු විකුණන්න වෙනවා. නැති වෙනවා බඩු, කැඩෙන බඩු හදන්න සල්ලි නැහැ. ඒ වගේ අවස්ථා නිසා ආතතියට ලක් වෙන අවස්ථා තියෙනවා. බොහෝ හේතු තියෙනවා ආතතියට ලක් වෙන්න. නම් මෙතන අපේ එලියාතුමා ආතතියට ලක් වෙලා කම්පණයටපත් වෙලා කොච්චර දුරටද මැරෙන තරමට එයාට ජීවිතේ එපා වෙන්න හේතු දෙකක් තියෙනවා. ඒක තමයි මම අද බොහෝ විටක මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. ඒකෙන් දෙවියන් හසු ඔයගලන්ට කතා කරයි. හොඳයි? ඒක අපි දැනගන්න නම් අපි බලන්න ඕනේ දෙවියන් වහන්සේ මෙයාට මොනවද කියන්නේ කියලා. දැන් මෙයා යනවා හොරෙබ් වලට. එයාව හොරෙබ් වලට යවන්න දේව ධර්මානුකූල හේතුවක් තියෙනවා. ඒක මම වෙන දේශනාවල කියලා තියෙනවා. විග්‍රහ කරන්නේ නැතුව, විස්තර කරන්නේ නැතුව මම ලාවට කියන්න. ඒක මට මතක නැහැ කොයි දේශනාවේද ඕක මම කියලා තියෙන්නේ කියලා. ඒක හොයලා දෙන්න කියන්න එපා මට බොහෝ අය කමෙන්ට් ගහනවා පාස්ටර් අර දේශනාව කෝකද අරක ඔයා කියන්නේ කෝකද මම කියන්නේ ඒවා මට කියලා එළියට යනකොටම අමතකයි. ඒ නිසා ඔයගොල්ලෝ තමයි හොයලා බලා ගන්න ඕනේ. මේ බයිබලයේ තියෙනවා නේද ශුද්ධ වූ බයිබලය. මේක අපිට තුනකට කඩන්න පුළුවන්. දැනටමත් අපිට දෙකට කඩලා දීලා තියෙනවා පරණ කිවිසුම අලුත් කිවිසුම කියලා. ඒ පරණ කිවිසුම තවත් දෙකකට කඩන්න පුළුවන්. යුදෙව්වන් ඒක කඩලා තියෙනවා. ඒක එක කොටසක් තෝරා, ඊළඟ කොටස නෙබීම්. ඒ තෝරා කියන කොටස ව්‍යවස්ථාව කොටස නියෝජනය කරන්නේ ඒක ලියපු මෝසෙස් තුමා. ඉතිරි පොත් 34 නෙබීම් කොටස නියෝජනය කරන්නේ මේ දැන් අපි කතා කරන මේ එලියා. අලුත් කිවිසුම නියෝජනය කරන්නේ අලුත් කිවිසුම ස්ථාපිත කරපු යේසුස් වහන්සේ. මොකද උන්වහන්සේ තමා පාවා දෙනු ලැබූ රාත්‍රියේ මතකද? රොටි වලින් පස්සේ මුද්‍රික පානය අරගෙන කියනවා මේක නුඹලා වෙනුවෙන් වැගිරෙන්නා වූ අලුත් කිවිසුම නැවති මාගේ රුධිරය. එතකොට අලුත් කිවිසුම ස්ථාපිත කරේ කවුද? යේසුස් වහන්සේ. එහෙමනම් පරණ කිවිසුම දෙකට බෙදලා ඒකේ නියෝජිතව දෙන්න කවුද කියලා බලනවා නම් එක්කෙනෙක් මෝසෙස්, එක්කෙනෙක් එලියා. අලුත් කිවිසුමේ නියෝජිතයා කවුද? යේසුස් වහන්සේ. එතකොට මෝසෙස්, එලියා, යේසුස් වහන්සේ කියන තුන් දෙනාම අපි එකට තියලා බැලුවා නම් ඒගොල්ලෝ නියෝජනය කරන්නේ සම්පූර්ණ බයිබලය. ඒ නිසා මුළු ඉතිහාසයම මුළු බයිබලයේම දින 40 නිරාහාර හිටපු තුන් දෙනා මෝසෙස්, එලියා, යේසුස් වහන්සේ විතරයි. වෙන කවුරුත් නැහැ. දානියෙල් පවා දවස් 21කින් ඉවර කරා.
දින 40ක් බයිබලයේ निराහාර හිටියේ මෝසෙස්, එලියා සහ යේසුස් වහන්සේ විතරයි. ඒ තුන් දෙනාම निराහාර හිටියේ එකම තැන කොහෙද? සීනායි ප්‍රදේශයේ තියෙන හෝරේව් කන්දේ. මෝසෙසුත් එතන, ඔන්න දැන් අපි කියවුවා එලියාට කියන එතනට යන්න කියලා. යේසුස් වහන්සේත් එතනට තමයි ගියේ. ওই විස්තරේ දන්නේ නැති අය හිතනවා යුදයා කාන්තාරයේ තමයි යේසුස් වහන්සේ निराहार හිටියේ කියලා. යේසුස් වහන්සේගේ පරීක්ෂා කියන දේශනාවේ මම මේක පැහැදිලි කරලා කියනවා. ඒ නිසා තමයි හොරෙව් වලට යන්න කියන්නේ. මෙතෙන්දි මම එක දෙයක් කියන්න ඕනේ. දැන් එලියාගේ தත්ත්වය මොනවද? මේකෙන් දෙවියන් වහන්සේ ඔබට ධෛර්යමත් කිරීමේ කතාවක් ඔබට කියයි. හැමෝටම ධෛර්යයටපත් කරන දෙයක් මෙතන දෙවියන් වහන්සේ කියන්න යනවා. අහගන්න. බලන්න ස්වාමීන් වහන්සේගේ දූතයා දෙවෙනි වර ඇවිත් 7 වෙනි පදය. ඔහුට අතගසා. දැන් කවුද මේ ඔහු? එලියා. ඔහුගේ තත්ත්වය මොනවාද? ආතතියට ලක් වෙලා, කම්පනයටපත් වෙලා, ජීවිතය එපා කරගෙන මැරෙන්න ඕනේ. මම මැරෙන්න ඕනේ කියලා හිතපු අවස්ථාවේ. ඇයි මැරෙන්න ඕනේ? මෙයා සිය දිවි නසාගෙන මැරෙන්නේ නැත්තේ. එයා දන්නවා සිය දිවි නසාගෙන මැරුණා නම් ස්වර්ගයට යන්න බෑ කියලා. ඒක තේරෙනවනේ. මෙයා එතකොට යෝනා මේ වගේ දෙවියන් වහන්සේගේ ප්‍රොපේතවරු මැරෙන්න ආසා කරපු අය සිය දිවි නසා ගත්තේ නෑ. අර මෝඩ යූදස් වගේ. යූදස් පවා මැරෙන්නේ නැතුව යේසුස් වහන්සේ ළඟට ගිහිල්ලා සමාව ඉල්ලලා තිබ්බනා. යේසුස් වහන්සේ අනිවාර්යෙන් ඔකට සමාව දෙනවා. පේත්‍රුස් යේසුස් වහන්සේව දන්නේ නැහැ කියලා ප්‍රතික්ෂේප කරලා සාප කරලා දිවුරලා ඊට පස්සේ දෙවියන් වහන්සේ පේත්‍රුස්ව සමාව දීලා සේවයේ පාවිච්චි කරේ නැද්ද? අපේ දෙවියන් වහන්සේ කොච්චර කරුණාවන්තද? අපේ දෙවියන් වහන්සේ ඉදිරියේ පාපය කිව්වනම් ඕනම එකක් පාපයක් තමයි. ආයේ ලොකු පාප පොඩි පාප කියලා නෑ අපේ දෙවියන් වහන්සේ ළඟ. ඒ නිසා යුදාස් කැරියත් ගිහිල්ලා පසුතැවිලා තිබ්බනම් දෙවියන් වහන්සේ සමාව දෙනවා. ඒ ඇරෙන්න මෙතන මේ වගේ ඉතා විශාල ප්‍රපේතවරු සිය දිවි නසා ගත්තේ නෑ. නමුත් ඒගොල්ලන්ට මැරෙන්න ඕන වුණා. යෝනා අවස්ථා 3ක මැරෙන්න ඕන කරා. හැබැයි ඒ අවස්ථා 3ේම එක තැනක කිව්වා නැවේ හිටපු මිනිසුන්ට මාව උස්සලා විසි කරපන් කියලා. කියන්නේ උඹලා මාව මරපන් මම නම් සිය දිවි නසා ගන්නෑ. ඊළඟට අවස්ථා 2ක දෙවියන් වහන්සේට කියනවා ස්වාමීනි මාව ගන්න. මම පණ පිටින් ඉන්න එක වැඩක් නෑ කියලා. ඒ හේතුව ඒගොල්ලෝ දන්නවා සිය දිවි නසා ගත්තොත් ස්වර්ගයට යන්නේ නැහැ කියලා. ඉතින් ඔබ කවුරු හරි සිය දිවි නසා ගන්න අදහස් කරගෙන මම මරණ හොඳයි මොකක් හරි බීලා කොච්චර බිල්ල හරි කියලා මැරෙන්නම් කියලා හදිසි වෙලා ඒක කරන්න එපා. වෙන කවුරු හරි ඕගලන්ට මරන්න දෙන්න. මොකද එතකොට ඒගොල්ලෝ නරකාදියට යයි, ඕගොල්ලෝ නරකාදියට යන්නේ නැහැ. මොනම හේතුවක් උඩ හරි ඔබ සිය දිවි නසා ගත්තොත් ඔබ ස්වර්ගයට යන්නේ නැහැ. හරිද? මෙයා ඒ නිසා තමයි සිය දිවි නසා ගත්තේ නැත්තේ. හැබැයි ඒ තත්ත්වෙට දැන් මෙයාපත් වෙනවා. මානසික වැටිලා ආතතියට ලක් වෙලා ජීවිතේ පාවෙලා ඉන්න වෙලාවේ මෙන්න දැන් තමයි සුදාප්‍රණ වහන්සේ ඔයගලට කතා කරන්න යන්නේ. ගමන නුඹට දුර වැඩි නිසා නැගිට කාපන්නේ කීවේය. ඔහු නැගිට කාබී ඒ කෑමේ සවියෙන් දවල් 40ක්ද රෑ 40ක්ද ගොස් දෙවියන් වහන්සේගේ කන්ද වූ හොරෙබ් ළඟට පැමිණ ඒ ගුහාවකට ඇතුල් වී නවාතැන් ගත්තේය. මොකද්ද මම දෙවියන් වහන්සේ ඔබට කතා කරන්න යන්නේ? ඔබ පව් කරේ නැත්තම් ඔබ හිත කැඩිලා ආතතියටපත් වෙලා ડિප්‍රෙෂන් බෙහෙත් බීගෙන ඔබ හිටියත් දෙවියන් වහන්සේගේ සැලැස්ම ඔබ තුල සහ ඔබ තුලින් දෙවියන් වහන්සේ ඉටු කරනවාමයි. 2007 අප්‍රේල් 3 මට මෙතන ඇපල් කෑල්ලක් හිර වුණා. ඊට කලින් අවුරුද්ද 2006 ලෝකේ තිබෙන මේ මොකක්ද කියන්නේ විච්ක්‍රාෆ්ට් එකට මොනවද කියන්නේ සිංහලෙන්? මායා කල්ප මායා කර්ම අර මන්ත්‍ර යන්ත්‍ර හුනියන් අර පිතා ලෝකේ තියෙනවනේ හැමතැනම යන්ත්‍ර මන්ත්‍ර හුනියන් යක්කුත් එක්ක දේවල් කරේව තියෙනවනේ.
සේටනොලොජි, ඩීමනොලොජි, සේටනිසම් මනම් ඔක්කොම ಜಾති තියෙනවානේ. යක්ෂයෝ පිළිබඳව අවුරුදු 3ක ගවේෂණයක් මම කරලා තියෙනවා. ඒ නිසාද මම දන්නේ නැහැ දෙවන් වහන්සේ මාව තෝරගත්තා. උඹ ලෝක මට්ටමේ, ගම් මට්ටමේ, නගර මට්ටමේ, ප්‍රාන්ත මට්ටමේ, පළාත් මට්ටමේ, රට මට්ටමේ නෙවෙයි. ලෝක මට්ටමේ උඹ යක්ෂයට විරුද්ධව දේවල් කරන්න ඕනේ කියලා. ඉතින් 2006 මාව දෙවියන් වහන්සේ පාවිච්චි කරා. ඒක සිංහලෙන් දෙමළෙන් නෑ. නමුත් යක්ෂයාගේ ලෝක මූලස්ථානය හොයාගෙන ගිහිල්ලා ජෙසබෙල්ගේ ලෝක මූලස්ථානයට ගිහිල්ලා එතන උන්ට විරුද්ධව වැඩ කරලා උන්ට ගේමක් දෙන්න. ඒක වුණා. ඒක වෙලා පුදුම දෙයක් සිදු වුණා 2006. ඕක නිසාම යක්ෂයා මොනවද කරේ? 2007 අප්‍රේල් 3 විවිධ හේතු නිසා මම මානසිකව වැටලා හිටියා. මොකක්ද හේතු? එකක්, මගේ තාත්තා ඉස්පිතාලේ ලේක්සයිඩ් එකේ. එයා මැරෙන්න ඉන්නවා. තවත් පැත්තකින් ගොඩක් දේවල් තියෙනවා. ඒවා මට කියන්න බෑ. පාප නෙවෙයි. නමුත් බොහෝ දේවල් පවුලෙන් අරෙන් මේ බොහෝ දේවල් සිදු වෙලා ඔන්න ඔහොම ඉඳද්දී ඇපල් කෑල්ලක් මගේ උගුරේ හිර වෙලා මට ආවා පැනික් ඇටැක් එකක්. පැනික් ඇටැක් එක ඇවිල්ලා හුස්ම හිර වෙලා මම දඟලනකොට මං දැක්කා මේ ඔයගොල්ලෝ මට මගෙත් එක්ක ගේම ඉල්ලන්න එපා. උඹ කොහොමද දැක්කේ? කොහොමද තිබ්බේ? මම ඇත්තට කියන්නේ වගකීමෙන් මෙතන ඉඳන් කියන්නේ. මොකද මම විතරක් දැක්කේ නෑ. මගේ භාර්යාවගේ ලොකු අක්කා පාස්ටර් ආරියම්ගේ වයිෆ් ඉන්නේ සිස්ටර් එලිසබෙත්. මෙතන ගල්හා සභාවේ. එයාත් දැක්කා. මම විතරක් දැකලා තිබ්බනම් මම පච කෙලින්නේ. නේ මම විතරක් දැකලා තිබ්බනම් හලෝ මට ඕන දෙයක් දැක්කා කියලා කියන්න පුළුවන්. එහෙමනේ අද ගොඩක් අය කියන්නේ මම දේව දූතයෙක් දැක්කා, යේසුස් වහන්සේව දැක්කා, පියාණන් වහන්සේවත් දැක්කා කියන්නේ. මම විතරක් නෙවෙයි. එයාත් දැක්කා. යක්ෂ ආත්මයක් මෙතන ඇවිල්ලා හිටගෙන ඉන්නවා. ඒ ආත්මේ මට කියනවා මම තමයි යේෂබෙල්. උඹ මට විරුද්ධව වැඩ කරලා තියෙනවා. උඹව මරන්න ඕනේ මට. හැබැයි උඹව මරන්න මට උඹව අල්ලන්න මට බලයක් නැහැ. ඇත්තනේ දෙවියන් වහන්සේගේ සෙනඟව අල්ලන්න යකාට බලයක් නැහැ. හොඳට අහගන්න. ඕම යකා අල්ලන්න නැති වෙන්න ඔබ සුරේෂ් රාමචන්ද්‍රන් වෙන්න ඕනේ නැහැ. සුරේෂ් රාමචන්ද්‍රන් ලොකු කයියෙක් නෙවෙයි. තේරෙනවද මං කියන එක? ඔබ කී දෙනෙක් තුල ශුලබ්‍රාසීන වතොසල පෙන්නන්න? ඔබ කී දෙනෙක් යේසුස් වහන්සේ පිළි අරගෙන ඉන්නවද? ඔබ කී දෙනෙකුට යේසුස් වහන්සේගේ නාමය තියෙනවද? ඔබ කී දෙනෙකුට දෙවියන් වහන්සේගේ කඩුව නැමැති වචනය තියෙනවද? අපි සේරම එක හා සමාන කයියෝ. යකාට බෑ අපිව අල්ලන්න. ඒක තේරුම් ගන්න. ඒ නිසා හරි මාස්ටර් ඒ කියන්නේ යේසුබෙල්ට ඔයාව අල්ලන්න බැරි තරම් ඔයා ලොක්ෙක්ද? ඔයත් එහෙම තමයි ඇන්ටි, අංකල්, මල්ලි, නංගි. දැන් මූ ඉඳන් මට කියනවා. මට බෑ උඹව අල්ලන්න. මට බෑ උඹව මරන්න. හැබැයි දැන් වෙන දෙයක් නිසා උඹ මැරෙන්න යනවා. උඹ මැරෙන එක උඹට පේන්න මම බලලා රස විඳින්න ආවේ කියලා කිව්වා. මට අග්ගාලා කිව්වා පාස්ටර් රාජටයි පාස්ටර් අරියම්ටයි එන්න මට ආඥා කරන්න මේක හරියන්න ඕනේ කියලා. අන්න දැන් මං දන ගැහුවා. පාස්ටර් රාජයි පාස්ටර් අරියමෝ ඇවිල්ලා මම දන ගහපුවම මගේ ඇඟේ ඔළුවේ අත තියලා ඒ දෙන්න ආඥා කරනවා. මගේ වයිෆුයි පාස්ටර් අරියම්ගේ වයිෆුයි පාස්ටර් රාජගේ වයිෆුයි ඒ පැත්තෙන් නම් යාඥා කරනවා. දැන් පාස්ටර් අරියම්ගේ වයිෆ් සිස්ටර් එලිසබෙත් අර යකාව පේනවා. දැන් මම දැනගත්තා මෙතන තියෙන ප්‍රශ්නේ වෙන මොනවත් නෙවෙයි. හලෝ පොඩි ඇපල් කෑල්ලක් මෙතන හිරවිලා. ඔක යාඥාවෙන් විතරක් හරියන්නේ යාඥාවෙන් කරන්න පුළුවන්. ඒක නෙවෙයි. මම ටංගල කිව්වා. යන් ලේක් සයිඩ් එකට මාව ගෙනියන්න. මම දන්නවා ડોක්ටර්ස්ලාට මොනවද කියන්න ඕනේ මට. මේක මම ඩීල් කරන්න. මොකද මම විද්‍යාව බොරක්නේ. ඒ නිසා මම දන්නවා මට ප්‍රතිකාර කරගන්නේ කොහොමද කියලා. දැන් මේ தත්ත්වය උඩ මම ආතතියට ලක් වෙලා මම පැනික් ඇටැක් එකකට වැටිලා ඉන්න නිසා මම කිව්වා මාව වෑන් එකට දාලා වහම ගෙනියන්න කියලා. දැන් පාස්ටර් ආරියම් පාස්ටර් රාජා මේගොල්ලෝ මාව ගෙනියනවා වෑන් එකේ දාලා හොස්පිටල් එකට ගෙනිච්චා. ඒ හොස්පිටල් එකේ කට්ටිය මට ඉඳන් කියනවා ඔයාට කොහොමද අපි ප්‍රතිකාර කරන්නේ? මේක ඔයාගේ සබ්ජෙක්ට් එක. මං කිව්වා නෑ අරක ගේන්න මේක ගේන්න ඔක්සිජන් එක ගේන්න කියලා අර කෑල්ලේ එළියට ආවා. හරි
දැන් මං කියන දේ අහගන්න. එදා ඉඳලා 2019 ඔක්තෝබර් වෙනකම් මේ මම මානසිකව වැටිලා ආතතියට මම බෙහෙත් අරගෙන හිටියා. දැන් සමහර පාස්ටර්ස්ලා ඉස්සර සන්තෝෂෙන් නුවර පැත්තේ කතා වුණා පාස්ටර් සුරේෂ්ට පිස්සු කියලා. මොකද මගේ ජීවිතේ මම කිසි දෙයක් හංගන්නේ නැහැ. මේ බලන්න මං කියනවානේ මං මෙඩිකේෂන් බිව්වා කියලා. තේරුණාද මං කිව්වනේ. දැන් ඊයේ පෙරේදත් පාස්ටර් කෙනෙක් මේ මෙහෙට ඇවිල්ලා මං කතා කරන්නේ ඔක්කොම රෙකෝඩ් කරලා ඒ ගිහිල්ලා සයිකියාට්‍රිස්ට් කෙනෙකුට දාලා පෙන්නලා පාස්ටර් සුරේෂ්ට පිස්සුනේ කියලා. අර ඇත්ත පිස්සු අර නිකන් පිස්සු නෙවෙයි ඇත්ත පිස්සුනේ කියලා. ඒත් ඔව් කියලා කියන එහෙම සෙල්ලම් දීලා තියෙනවා. සමහර පාස්ටර්ස්ලාට හරි ආසයි සුරේෂ් රාමචන්ද්‍රන්ට ඇත්ත පිස්සු හැදලා ඌ විනාශ වෙලා යනවා නම්. ඒකට මං දන්නේ නැහැ එහෙම මට වුණා නම් දෙවියන් වහන්සේ ඒගොල්ලන්ගේ සේවය නිකන් වර්ධනය කරයි කියන අදහසක් තියෙනවද මං දන්නේ නැහැ. මාව අභියෝගයක් හැටියට තරංගයක් හැටියට ඒගොල්ලෝ දකින්නවද මන් දන්නේ නැහැ. කරන්න දෙයක් නැහැ. හැබැයි මම කියන්න හදන එක අහන්න. 2007 ඉඳලා 2019 ඔක්තෝබර් වෙනකම් ඒ කියන්නේ 2006 අප්‍රේල් ඉඳලා 2019 ඔක්තෝබර් වෙනකම් අවුරුදු කීයක්ද? 2009 ඒ කියන්නේ අවුරුදු 12ක් අවුරුදු 12ක් ડિප්‍රෙෂන් බෙහෙත් බීලා හිටපු මාව ඒ අවුරුදු 12 තුලත් දෙවියන් වහන්සේ පාවිච්චි කරා. ඔයගොල්ලෝ දන්නේ? ඔයගොල්ලෝ බොහෝ දෙනෙක් ඒ කාලේ හිටියේ නෑ. හිටපු කට්ටිය දන්නවා. එක්කෙනෙක් දෙන්නෙක් දන්නවා. හැම වෙලේම මම ඉන්නේ කාමරේ වහගෙන බුදියගෙන. දේශනා කරනකොට විතරක් මං එනවා මාව සමහරලාට අල්ලගෙන ඉන්න ඕනේ. හැබැයි දේශනාවට මෙතනට මම නගිනකොට මටම දන්නේ නැහැ මාව සිංහෙක් වගේ දෙවියන් වහන්සේ පාවිච්චි කරනවා. ඊට පස්සේ බෑලා මෙතනින් යනකොට මාව අල්ලගෙන යන්න ඕනේ. කී දෙනෙකුටද ඒක මතක අත උස්සලා පෙන්නන්න කී දෙනෙකුටද මතක? තේරුණාද මං කියන එක? දැන් මං කියන්න හදන්නේ මොනවද දන්නවද? දැන් මට පිස්සු නෑ. හරිද? දැන් මට පිස්සු නෑ. දැන් මං ෂෝ. එතන දැන් ඔයගොල්ලෝ ඒක රෙකෝඩ් කරාට වැඩක් නෑ. හැබැයි මම හැම වෙලේම කතා කරන්නේ පිස්සෙක් වගේ. ඒක වෙනම කතාවක්. මම දෙවියන් වහන්සේ තුල පිස්සෙක්. දෙවියන් වහන්සේගේ වචනේ ගැනවට පිස්සුවක් තියෙනවා. හරි? ඒ නිසා දෙවියන් වහන්සේගේ වචනයට විරුද්ධව වැඩ කරන මිනිසුන්ට මම ඩීල් කරන්නේ පිස්සෙක් වගේ. ඒක වෙනයි. හැබැයි ඇත්ත පිස්සුව මට නෑ. මම කියන්න හදන්නේ අද ඔබ සමහර වෙලාවට ડિප්‍රෙෂන් සඳහා බෙහෙත් ගන්නවා වෙන්න පුළුවන්. මනෝ වෛද්‍යවරු ගාවට ගිහිල්ලා ඔයගොල්ලෝ බෙහෙත් ගන්නවා වෙන්න පුළුවන්. ආතතියට ලක් වෙලා ඉන්න පුළුවන්. සමහර වෙලාවට ඔබගේ ජීවිතයේ තිබෙන ආතතියේ ලක්ෂණ, ડિප්‍රෙෂන් ලක්ෂණ, කම්පනයේ ලක්ෂණ නිසා ඔබ හිතන්න පුළුවන් මම සේවයේ සුදුස්සෙක් නෙවෙයි. අයියෝ මම ඉස්සර වගේ නෑ. ඉස්සර තිබුණු ජෝලිතකම මට නෑ. ඉස්සර තිබුණු ජවය මට නෑ. ඉස්සර වගේ මම ප්‍රීතියෙන් නෑ. හැම වෙලේම කම්පනය, හැම වෙලේම පැනික් ඇටැක්, හැම වෙලේම හැලියුසිනේෂන්, හැම වෙලේම මට නිින්ද නැහැ, හැම වෙලේම මට කන්න බෑ, හැම වෙලේම මට මෙහෙම අයියෝ ඇයි මම මෙහෙම ඉන්නේ, මම දැන් හොඳ සේවකයෙක් නෙවෙයි කියලා, මම දැන් හොඳ ක්‍රිස්තියානිකාරයෙක් නෙවෙයි කියලා. මිත්‍රවරු ඔබ එහෙම හිතුවා නම් ඔබම තමයි ඔබට වල කපා ගන්නේ. ඔබම ඔබ වලක් කපාගෙන යාඥා අඩු කරගයි, බයිබල් කියවන එක අඩු කරගයි, සේවයේ වගකීම් බාර ගන්න එක අඩු කරයි. මට දෙවියන් වහන්සේ කතා කරේ මේකෙන් තමයි. ඒ අවුරුදු 12 මාර මම ගත කරපු කොටස මේ කොටස විතරයි. මට හැබැයි දේවදූතයෙක් ඇවිල්ලා කන්න දුන්නේ නැහැ. හැබැයි මට දෙවියන් වහන්සේ කියපු දේ මං කියන්නම්. බලන්න කොහොමද කියලා. මම මැරුණා නම් හොඳයි කියලා කම්පණයටපත් වෙලා ආතතියටපත් වෙලා දේවදූතයෙක්වත් ගණන් ගත්තේ නැති තත්වයකටපත් වෙලා හිටපු එලියට දෙවියන් වහන්සේ කියනවා ඵලයන් හොරෙබ් වලට. ඒ කියන්නේ බයිබලයේ නෙබීම් කොටස නියෝජනය කරන තරම් වූ ඒ විශාල වගකීම දෙවියන් වහන්සේ අඩු කරේ නැහැ. එලියට කිව්වේ නෑ ෂි බෝ මම මෙච්චර හොඳට පාවිච්චි කරා බලපන් ඔබ කරපු කැත වැඩේ ගින්දර බැස්සෝ මේ ආඥාව අහලා
ඒ බාල්ගේ ප්‍රොපේතුවරුන්ව ඝාතනය කරා උඹ හරහා. දැන් බලපන් උඹ මගේ නමත් කාලා බය ගුල්ලා වගේ පැනලා දිව්වා. දැනන්ස කිව්වද? නෑ. අරයාගේ ආතතිය තුලදී, එයාගේ කම්පනය තුලදී, එයාගේ ડિප්‍රෙෂන් එක තුලදී පවා දෙවියන් වහන්සේ උන්වහන්සේගේ සැලැස්ම ඒ පුද්ගලයා තුල ඉෂ්ට කරා. ඒක තමයි අපේ දෙවියන් වහන්සේ. එනිසා ඔබ කවුරු හරි ડિප්‍රෙෂන් එකේ ඉන්නවනම්, ඔබ කවුරු හරි ડિප්‍රෙෂන් මෙඩිකේෂන් ගන්නවනම්, ඔයගොල්ලෝ මිරිටාස් ගන්නවා, ඔලෙන්සපින් ගන්නවා, එනෝෆ්‍රෙනිල් ගන්නවා, ඔය වගේ ප්‍රතිකාර ලබනවා. සමහරට ඔයගොල්ලෝ ඉලෙක්ට්‍රෝකන්වල්සිව් ට්‍රීට්මන්ට් එකට පවා කරන්ට් පවා අල්ලනවා වෙන්න පුළුවන්. ලිතියම් රිලේටඩ් ඩ්‍රග්ස් ඔයගොල්ලන්ට දීලා තියෙනවා වෙන්න පුළුවන්. හිතා ගන්න ඔය දේ දෙවියන් වහන්සේට අදාළ නැහැ. දෙවියන් වහන්සේ ඔබව පාවිච්චි කරනවාමයි. ඒකට වෙනම ප්‍රතිකාර ගන්න, ඒකට වෙනම දේ කරගන්න, ඒකෙන් එළියට එන්න ඔයගොල්ලෝ යාඥාත් කරන්න. ඒක වෙනයි දෙවියන් වහන්සේට පුළුවන් සුව කරන්න. සමහර වෙලට දෙවියන් වහන්සේ බෙහෙත් රහිතව සුව කරනවා, බෙහෙත් සහිතව සුව කරනවා. ඉතින් මෙච්චර සයිකොලොජිස්ට් වෙලා මමත් අවුරුදු 12මාරක් බෙහෙත් දීවනේ ඔය. ආයෙ එතනින් අහන්න ඕනද? නෑ සුරේෂ් උඹ නම් බොඩ මොනේ උඹ අමු පිස්සේ. කමක් නෑ. කමක් නෑ. එතත් මාව දෙවියන් වහන්සේ පාවිච්චි කරා 2007ට කලිනුත් පාවිච්චි කරා 2007 ඉඳන් 19 වෙනකනුත් පාවිච්චි කරා ඊට පස්සෙත් පාවිච්චි කරනවා. දෙවියන් වහන්සේට ඔක ප්‍රශ්නයක් නෑ. මම දන්නේ ඇයි මේ ගැන මම ගොඩක් කතා කරන්නේ කියලා. කාට හරි දෙවියන් වහන්සේ කතා කරනවා ඇති. කවුරු හරි ෆුල් අප්සෙට් වෙලා ඉන්නවා ඇති. මං වැඩක් නෑ. මං ඉවරයි. මගේ සේවය ඉවරයි. මගේ කිතුරුකම ඉවරයි. දැන් ඉතින් ඔහොම ඉඳලා මැරලා ගියා නම් ඇති කියලා. නෑ. පොට්ටක් ඉන්න තව තියනවා එලියව දෙවියන් වහන්සේ පාවිච්චි කරන්න. තාම එලීසා ආවේ නැහැ සීන් එකට. තව කොච්චර දේවල් එලියා කරාද දන්නවද? මේකට පස්සේ තමයි ඌ අර ප්‍රොපේතවරුන්ගේ පාසලට සම්බන්ධත් උනේ. සාමුවෙල් පටන් ගත්ත ස්කූල් ඔෆ් ප්‍රොෆෙට්ස්. ඒක පස්සේ කරේ මෙයානේ. අන්න ඒකට තාම මෙයා යොමු වෙලත් නැහැ. ඒ නිසා පුදුම දේවල් දෙවියන් වහන්සේ ඔබට කරයි. ඔබගේ ශාරීරික දුර්වලතාවයන්, මානසික දුර්වලතාවයන්, ඒවා ඔබගේ ආත්මය දුර්වල කරන්න දෙන්න එපා. තේරෙනවද මම කියන එක? දැන් අපි කියමු ශාරීරික දුර්වලතාවයක් තියෙනවා කියලා. ඇස් පෙනීම අඩුයි ඉස්සර වගේ පේන්නේ නැහැ. ඇඟපත වැඩ කරන දේවල් දැන් අඩුයි. දැන් එහෙම පොඩ්ඩක් ඇදෙනවා නැවෙන්න බෑ. කොන්ද අල්ල ගන්නවා. ඉස්සර වගේ දේවල් කරන්න බෑ. ශාරීරික අඩුපාඩු. ඒ වගේ දැන් මම කතා කරා වගේ මානසික අඩුපාඩු. ශාරීරික අඩුපාඩු, මානසික අඩුපාඩු ඔබගේ ආත්මය අඩුපාඩු කරන්න දෙන්න එපා. එනවා මං කියන්නේ ඔකට හොඳ ලොකු හදෙලු එකක් දාමුද අපි? thank you. කන බැලෙන්න ගියා මට. හalleluya. බලට ආය ආතතිය නැතුව මොනවද දෙන්නේ? ආතතිය ඉන්ජෙක්ට් කරන්න පුළුවන් නම් මම ඉන්ජෙක්ට් කරලා යනවා. එතකොට මට සැටිස් නෑ. මම ඉතින් ආතතියට ලක් වෙලා ඉන්නේ ඔයට වැඩි හalleluya කියන්න බෑ. කො කියන්න බලන්න හයියෙන් හalleluya එකක් මේ මයික් එකකින් අරගොල්ලන්ට ඇහෙන්න ඕනේ. හalleluya. එහෙම එන්න. දැන් ඇත්තනේ අපේ දෙවියන් වහන්සේ අපිව පාවිච්චි කරනකොට අපේ මානසික වැඩිම උන්වහන්සේ ගණන් ගන්නෑ. මානසිකව වැඩිලා ඉඳද්දී දෙවියන් වහන්සේ එළියට කියනවා ඵලයන් හොරෙක් බලට මම ඔබව පාවිච්චි කරනවා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. හැබැයි එතෙන්දී උන්වහන්සේ තව දෙයක් මේ කරපු දේ අපි පොඩ්ඩක් මෙනෙහි කරලා බලමු. දෙවියන් වහන්සේ දේව දූතෙක්ව යවලා එළියට කණ්ඩ දෙනවා. දැන් අපිට ඕනේ දැන් අපෙන් අදහසක් ඇහුවනම් මගෙන් කවුරු හරි අදහසක් ආවනම් මෙන්න මේ වගේ ලොකු දේවදාසේ කර්මෙල් කන්දි ගින්දරේම බස්සපු දේවදාසේ ඉෂබෙල්ගේ ලියුමකට බය වෙලා අන්න පණ කඩාගෙන ඇවිල්ලා මැරෙන්න ඕනේ කියාගෙන ඉන්නවා අරහේ. නෙගෙව්වල මොනවද යාට කරන්න පුළුවන් නේ කියලා. මම අදහසක් දෙනවා මෙහෙමයි. හොඳ පරිණත දේවදාසයන් කීප දෙනෙක් ඔහු ළඟට යන්න. ගිහිල්ලා ඔහුව ධෛර්යමත් කරන්න. ඔහුගේ අත තියලා යාඥා කරන්න. ඔහුට බයිබලයේ සමහර දේවල් කියවලා ඔහුව ධෛර්යමත් කරන්න. පුළුවන් නම් අපි ප්‍රොෆෙට්ස්ලාට කියලා කොන්ෆරන්ස් එකක් කියමු.
ඒ කොන්ෆරන්ස් එකට ආව එන්න කියමු. නැත්නම් යාට සැබටිකල් එකක් දෙමු, නිවාඩුවක් දෙමු. ඊට පස්සේ අපි ආව ඒ වගේ මගේ යෝජනා ඇති, ඔයගොල්ලෝ ගාවත් හොඳ යෝජනා ඇති. නමුත් දෙවියන් වහන්සේ කරපු දේ මොනවද? 6 වෙනි පදේ අපි දැක්කා. ඔහු බැලුව විට ඔහුගේ හිස ළඟ අඟුරු පිට පිලිසු රොටියක්ද වතුර භාජනයක්ද තිබෙනු දැක කා බී නැවත වැතුරුනේ. දෙවියන් වහන්සේ දේව දූතෙක් ලවා මෙයාට මොනවද කරේ? කන්න දුන්නා, වතුර බොන්න දුන්නා. ඊට පස්සේ ආයෙ නිදාගත්තා. මොනවද ඕන උනේ? විවේකය ඕන උනේ. මොකද ඊට කලින් එලියාගේ ජීවිතයේ වෙච්ච දේ ඔයගොල්ලෝ බැලුවා නම් අන්න මනුස්ස ඉන්නවා ශාහිෆාත් වල. කොහෙද තියෙන්නේ ශාහිෆාත්? සීදෝන් රටේ. හිටපු ගමන් දෙවියන් වහන්සේ කියනවා අන්න නැගිටලා දැන් ඊශ්‍රායල් වලට යන්න කියලා. සීදෝන් ඉඳන් ගමන ආරම්භ පල්ලෙහා තීර් වලට ඇවිල්ලා ඊට පස්සේ ඊශ්‍රායල් තුලට අර දැන් අපි රෝෂ් හනික්‍රා කියලා කියන්නේ අන්න එතනින් ඇතුල් වෙලා දැන් අපි හයිෆා කියලා කියන්නේ අන්න එතනට ඇවිල්ලා කර්මෙල් කන්දට ගොඩ වෙලා ආයෙ උඩින් ඕමම ඇවිදගෙන එහා පැත්තට ගිහලා දැන් හයිෆා ඉඳන් මොහර්කා කියන තැනට බස් එකේ නැත්තම් කාර් එකේ යන්නම විනාඩි 40ක් යනවා. ඒ එකම කන්දි කර්මෙල් කන්දි. මෙයා එච්චර දුර පයින් ගිහිල්ලා එතන ඉඳන් කිලෝමීටර 12ක් යන්න ඕනේ මෙගිඩෝ වලට ගිහිල්ලා ආහබ්ව හම්බෙනවා. ඉතින් ඔය මම ඊයේ පෙරේදා කොළඹ ගිහිල්ලා ආවා. ඇවිල්ලා ආපු දා ඉඳන් තාම මහන්සි. ඉතින් මේ මිනිස්සයා ශාහිෆාත් ඉඳන් ඔච්චර ගමනක් ඇවිල්ලා ආහබ්ව හම්බෙලා විවේක ගන්න බෑ. අන්න උඹේ ප්‍රොපේතවරු අරගෙන කර්මෙල් කන්දට වරෙන් කියලා මෙයා ආපහු කිලෝමීටර 12ක් ගිහිල්ලා කර්මෙල් කන්දට නගිනවා අර මොහරකා කියන තැනට. ඊට පස්සේ අර ප්‍රොපේතවරු එනවා ඊශ්‍රායල් සෙනඟ එනවා පූජාසන හදනවා. මෙයා හදනවා පූජාසන. මේ අපේ ගොල්ලන්ට කවුද අපේ බ්ලොග්ගල් ගොල්ලෝ? අත උසල පෙන්නන්න. බ්ලොග්ගල් අන්න 1 2 දෙන්නයිද 3 දෙනා. මේ 3 දෙනාගෙන් අහන්න අපි බ්ලොග්ගල් මැෂින් යනවා කියලා කියනවා. සිමෙන්ති කොට එතනම ගෙනල්ලා අර ගල් අරගෙන බාලා තියනවා. දවසකට බ්ලොග්ගල් කීයක් ගන්නවද ඔයගොල්ලෝ? කවුද ඔයාද සරද්ද? ජෙරෝ කීයක් ගන්නවද දවසකට? 300ක් ගන්න. බ්ලොග්ගල් 300ක් ගහන මේ මැෂිමේ ගහලා මේගොල්ලෝ පල්ලෙහාට එනකොට බලන්න ඕනේ ඒගොල්ලෝ. මෝ එම්පත් වෙලා එයාට පාන් කියා ගන්න බැරිලු. එහෙම තමයි ඉන්නේ අපේ අයියලා. මේ එලියා ගල් අරන් තනියම අත් උදව්වටවත් දෙයක් නැහැ. පූජාසනයක් හදලා ඕගොල්ලෝ දෙවියන් වහන්සේට ස්තුති කරන්න. එලියා වගේ වෙන්න ඕනේ කියලා කියන්න එපා. හරියට බ්ලොග් ගල්ම ගහ ගන්න බැරි කොට පූජාසන කොහෙද බං හදන්නේ? අනික ඒ කාලේ මැෂින් තිබෙන්නේ නැහැ. මේ මිනිස්සයා පතගල් තනියම උසන. අනික පොඩ්ඩක් ඉන්න. මිනිස්සු කොම මෙයාට අපාක්ෂිකව හිටියේ. මෙයාට විරුද්ධව හිටියේ. හැමෝම බාල්ගේ පැත්තට තමයි සපෝට් කරගෙන හිටියේ. ඉතින් මිනිස්සු නෝන්ඩිය දානවා, සරදම් කරනවා, පූජාසන හදලා. ඒ අතර මෙයා පට්ට තනියමෙන් මෙයා පූජාසන හදලා ඊගාවට අරුන් ආපුවම උන්ට පූජාව කරන්න දීලා වරුවක් ඒ උන් පූජා කරනකොට මෙයා නින්දක් දැම්මේ නැහැ. මෙයා ඒගොල්ලන්ට නෝන්ඩිය දාගෙන කින්ඩිය දාගෙන උඹලගේ දෙයියාට ඇහෙන්නේ නැද්ද? අයියෙන් කෑ ගහපන් නෑ ගමනක් ගියාද දන්නේ නැහැ උඹලගේ දෙයියා. කියාගෙන කියවල බලන්න එක රාජාවලිය 18 ඒවා ඔක්කොම කරලා අන්තිමට මෙයාගේ වාරේ ආවා. මෙයා පූජාසනේ මත වතුර එහෙම වක් කරන්න කියලා ඒ සතාව ගෙනල්ලා පූජා කරලා මගේ දෙයියනේ මේ මිනිස්සයාට ගහලා මරලා වගේ මහන්සි. ඊටත් පස්සේ අර ප්‍රොපේතවරු 450 දෙනාව පල්ලෙහා කිෂොන් මිටියාව අතර ගෙනියලා මරන්න ඕනේ. මම නිතර කියන කතාවක් තමයි අපි මේ කුකුළු හැදුවානේ බ්‍රොයිලර්ස්.
බ්‍රොයිලර්ස් 50ක් කපා ගන්න අපි විඳින දුක නේද පාස්ටර් මහේෂ්? එවම්වා කපනකොට අපිට තියෙන මහන්සිය. මිනිස්සු 450 මෙයා මරලා ආය උඩට යනකොට දෙවියන් වහන්සේ කියනවා අන්න දැන් ආහප්ට ගිහිල්ලා කියපන් මම හින්ද යනවා කියලා. ඉතින් මෙයා යන්න ඕනේ ආය දුවපන් අම්මා කිලෝමීටර 12ක්. ගිහිල්ලා ආහප්ට කියලා ආය කිලෝමීටර 12 යන්න ඕනේ. මහගේ දේන හිතලා බලන්න මොනතරම් මහන්සියද කියලා. පළවෙනි එක මොනවාද? මහන්සිය. කිතුණු අපේ ජීවිතේ හරි විවේක තියෙන්න ඕනේ. හරි විවේක තියෙන්න ඕනේ. දැන් අපි සමහර වෙලාවට මම දන්නේ අද කාලේ තියෙන තත්ත්වය අනුව මම මෙහෙම කිව්වනම් ඔබ බොහෝ අය මට විරුද්ධ වෙයි. අර ලොකුවට හතුරුකම් විරෝධය නෙවෙයි. නමුත් ඔයගොල්ලෝ එකඟ වෙන්න අමාරුයි. ඔයගොල්ලන්ට එහෙම බෑනේ පාස්ටර් සුරේෂ්. දැන් කාලේ අපි ජීවත් වෙන්න කියන විදියට අපිට විවේක ගන්න බෑනේ කියලා ඔයගොල්ලෝ කියයි. මම කියන්නම් අද කොහොමද ජීවත් වෙන්නේ කියලා. දොස්තර මහත්තුරු දැන් මගේ දේශනා බලනවානේ දොස්තර මහත්තුරු. ඒගොල්ලෝ කොහොමද මන් දන්නේ මං නිකන් ගොඩක් දොස්තර මහත්තුරු ජීවත් වෙන විදිය මං කියන්නද? උදේම යන්න ඕනේ ඒගොල්ලන්ගේ ස්පිතාලෙට. ගිහලා වැඩ කරන්න ඕනේ. ඒ ඩියුටි ඉවර වෙලා දොස්තර මහත්තුරු යන්න ඕනේ ක්ලිනික් එකකට. ප්‍රයිවට් ක්ලිනික් එකකට. එක්ක ඒගොල්ලන්ගේ ක්ලිනික් එකක් ඇති. එහෙම නැත්නම් මොකක් හරි චැනලින් සෙන්ටර් එකක් ඇති. ඒකට යන්න ඕනේ. බොහෝ දොස්තර මහත්තුරු එක චැනලින් සෙන්ටර් එකට යන්නේ නැහැ. එතන ඉවර වෙලා තව එකකට යනවා. සමහර 3කට යනවා. මම දන්නවා නුවර සමහර ડોක්ටර්ස්ලා ඉන්නවා CCC කැන්ඩි චැනලින් සෙන්ටර් තියෙන්නේ. ඒකට ගිහිල්ලා මේ අරකටත් යනවා. කොහෙද මේ ආසිරියක තියෙන්නේ? ආසිරිසෙත් වර්ෂාව කියලා එකක් තියෙන්නේ. මේ ආසිරිය හොස්පිටල් එක නුවරත් පටන් ඒකට යනවා. ඒක ඉවර වෙලා සමහර සුවසෙවන එකටත් යනවා. මම දන්නවා. ඔයගොල්ලෝ දන්නවා සමහර ડોක්ටර්ස්ලා ඒ මදුවට සමන් ඩේ ඇඩ්වන්ටිස්ට් එකක් තියෙන මේ ලෙග් සයිඩ් එක ඒකටත් යනවා. අනේ බෝ ඊට වැඩිය සාමාන්‍ය නාටාමි මහත්තයෙක් හොඳයි. ඇයි? ඉස්වා උස්සන ගෝණි ගානට සල්ලි අරගෙන හොඳ අඩියක් එතනම ගහලා කොළඹ වීදිය එතනම තියෙනවා තැබෑරුම් 4ක් 5ක් ගහලා පොර ගිහින් ෂෝක් එකට නිදි. යන ගමන් දෙතුන් සැරයක් ආනුවක වැටෙයි කවුරුහරි ඉඳින්නේ උස්සන්න. ඒ මිනිස්සු ඔයට වැඩිය හොඳින් ඉන්නවා. මේ දොස්තර මහත්තුරු ගෙදර යනකොට එම්බත් වෙලා යන්නේ ඇයි උදේ ඉඳන් රැ වෙනකම් වැඩ. හොම හම්බ කරලා අවුරුද්දකට එක්ක සති දෙකක් තුනක් නැත්තම් හතරක් මේ අඩුවක් අරගෙන තොට්ටම උපරිම එන්ජොයි කරනවා. දැන් ඕකට මං විරුද්ධ නෑ. නමුත් මං කියන්නේ අද බොහෝ දොස්තර මහත්තුරුන්ට ඒගොල්ලෝ දන්නවා මිනිස්සුන්ට කොච්චර විවේකයක් අවශ්‍යද කියලා. ඒ විවේකය ලැබෙනවද? දැන් මේක බලන් ඉන්න දොස්තර මහත්තයා ඔයා කියන දොස්තර නෝනා ඔයා කියන්නේ ඕගොල්ලන්ට ඕගොල්ලෝ දන්න විදියට විවේක ගන්නවද? අවංක උත්තරේ මොනවද දන්නවද? නෑ කියන එක තමයි. දැන් පාස්ටර්ස්ලාගෙන් මං අහන්නා. අද පාස්ටර්ස්ලා ඉන්නවා. දැන් මම සාමාන්‍යයෙන් පාස්ටර්ස්ලාගෙන් අහන්නේ. ඔබ ගත යුතු විවේක ඔබ ගන්නවද? සමහර පාස්ටර්ස්ලා කියයි බොහෝ දෙනෙක් කියයි මේක විවේක ගන්න කාලය නෙවෙයි සුරේෂ්. මේක සේවය කරන කාලේ. කාලේ. අර එක්කෝ එකත් එක්කන්නේ. අපේ විවේකය සදාකාලීන විවේකය තියෙනවා ස්වර්ගයේ. ඔව් පාස්ටර්. හැබැයි ඔයා ලස්සනට විවේක ගත්තා නම් තව අවුරුදු 10ක් එක්ස්ට්‍රා ඔයා ලෝකේ ඉඳලා ආත්ම ටිකක් දිනන්න පුළුවන්. සමහර පාස්ටර්ලාගේ නෝනාලා කියනවා මගේ මිනිස්සයා කසාද බැඳලා ඉන්නේ පල්ලිය. මම නෙවෙයි එයාගේ ගෑණි, එයාගේ පළවෙනි ගෑණි සේවය. ඉතින් මම අහන්නේ පාස්ටර්ලාගෙන් පාස්ටර්ස් ඔබ ගත යුතු විවේකය ඔබ ගන්නවද? බොහෝ අය ගන්නේ නැහැ. හොඳ හේතු නිසා. දැන් අනිත් අයගෙන් මං අහනවා ව්‍යාපාර කරන කට්ටිය, වැඩ කරන කට්ටිය ඔබගේ ජීවිතේ විවේකය තියනවද? දැන් විවේකයේ කොච්චරක් ගන්න ඕනද කින්ද මන්ද ඒව මට වැඩක් නැහැ. ඒව මම කතා කරොත් මට තව කාලය යනවා. හැබැයි හොඳට අහගන්න එදා එලියා
එච්චර විප්ලවකාරී සේවයක් කරලා පහුවදා නිකම්ම නිකන් අර ගෑණියෙකුගේ පරාජිත ගෑණියෙකුගේ ලියුමට බය වෙලා දුවන්න හේතුව එයාට විවේකයක් අවශ්‍ය වුණු වෙලාවේ එයා විවේක ගත්තේ නැහැ. ඒ නිසා අපේ ජීවිතයට විවේකය ඉතා අවශ්‍යයි. විවේක ගැනීමේ අවශ්‍යතාවයත් සහිතව තමයි දෙවියන් වහන්සේ අපිව මවලා තියෙන්නේ. ආදර්ශයක් හැටියට උන්වහන්සේම විවේක ගත්තා. මාගේ දෙයනේ උන්වහන්සේම විවේක ගත්තා කියලා බයිබලේ තියෙනවානේ මේ උත්පත්ති පොතේ. දවස් 6ක් වැඩ කරලා 7 වෙනි දවසේ එහෙම් පිටිම විවේක ගත්තා දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ සර්ව බලධාරී උන්වහන්සේට විවේකයක් ඕනේද? ඒතර ඔයගොල්ලෝ කියනවා නෑ ඒ ශබ්දත් කියන සංකල්පය ඒක ආත්මික සංකල්පයක්. වෙන ඒ සංකල්ප පැත්තකින් තියන්නකෝ. උන්වහන්සේ විවේක ගත්තා කියලා බයිබලේ තියෙනවද නැද්ද කියන්නේ? යේසුස් වහන්සේ බෝට්ටුවේ යනකොට නිදාගෙන ගියා කියලා බයිබලේ තියෙනවද නැද්ද? ඉතින් දෙවියන් වහන්සේම අපිට විවේක අරන් ආදර්ශයක් පෙන්වලා තිබ්බනම් අපිත් විවේක ගන්න ඕනේ. එහෙම කියලා ඕනවට වඩා විවේක අරගෙන සේවය අඩු කර ගන්න එපා. අපි දැනගන්න ඕනේ විවේක ගන්න. එලියට ඒක තමයි උනේ. දැන් විවේක ගන්නවා කියන්නේ මොනවද දන්නවද? පොඩ්ඩක් විවේකයේදී එයා නිදාගත්තනේ. දෙවියන් වහන්සේ දැක්කම එයා නිදාගත්තා මදි කියලා. ඒ නිසා දෙවියන් වහන්සේ දේව දූතෙක් යවලා කියනවා මට කන්න දෙන්න බොන්න දෙන්න. හැබැයි ආපහු නිදා ගන්නකොට නිදා ගන්න දෙන්න එපා කියලා කිව්වේ නෑ. ආයි බලන්නකෝ මේ පදේ. ඔන්න පස්වෙනි පදේ. ඔහු රොතෙම් ගසක් යට වැතිර නිදාගත්තේ. එවිට දේවදූතෙක් ඔහුට අත ගසා. අත ගාලා නැගිට කාපන්නයි ඔහුට කිව්වේ. ඔහු බැලුව විට ඔහුගේ හිස ළඟ අඟුරු පිට පිලිස්සු රුටියක්ද වතුර භාජනයක්ද තිබෙනු දැක අහගන්න කා බී නැවත වැතුරුණේය. කාලා බීලා නිදාගත්තා. දෙවියන් වහන්සේ එපා කිව්වද නෑ. උතන කණ්ඩායි බොණ්ඩායි දුන්නේ දෙවියන් වහන්සේ. නිදා ගන්නත් අවසරය දුන්නේ දෙවියන් වහන්සේ. ඒ නිසා ක්‍රිස්තියානි අපි සේවය කරන අපි විවේක ගන්න ඕනේ. හොඳට කාලා බීලා ජීවත් වෙන්න ඕනේ. ඒක තේරෙනවද? හොඳට කාලා බීලා අපි ජීවත් වෙන්න ඕනේ. දැන් මේක මම දේශනා කරන්නේ निराहार දේව මෙහෙයක. මම කියන්නේ निराहार වෙන්න බෑ. අද निराहार දේව මෙහෙය මම කතා කරන්නේ. निराहार ඉන්න ඕන වෙලාවෙ निराहार වෙමු. සර්ව රාත්‍රී දේව මෙහෙය තියෙද්දි අපි අමති වෙලා ඉමු. සර්ව රාත්‍රී දේව මෙහෙය නෙමෙයි. සමහරු නිකන් දේව මෙහෙත් නිදා ගන්නවා. ඒක වෙනම කතාවක්. එහෙම බෑ. සර්ව රාත්‍රී දේව මෙහෙයන් තියමු. ඒ වය අවදිව අපි දෙවියන් වහන්සේට නමස්කාර කරමු. ඒක වෙනම කතාවක්. निराहार වෙමු. දවසක් බැරනම් 3ක් බැරනම් දවස් 7ක් බැරනම් දවස් 21ක් ඇයි ඕන්නම් එලියා වගේ මෝසේ වගේ යේසුස් වහන්සේ වගේ දවස් 40ක් වුණත් නිරාහාර වෙන්න අවුලක් නැහැ. හැබැයි ඒ නොවෙන අවස්ථාවන් වල ක්‍රිස්තියානි අපි සේවය කරන අපි කාලා බීලා විවේක අරගෙන හොඳට ජීවත් වෙන්න ඕනේ කියන එක දෙවියන් වහන්සේගේ කැමැත්ත. ඔන්න යෝහන් අපි දන්නවා සියලුම දෙනා යේසුස් වහන්සේගේ ගෝලෙක් හැටියට හිටපු යෝහන් පස්සේ කාලේ එයා වැඩි මහල්ලෙක් හැටියට සේවය කරා. එයාගේ මිත්‍රෙක් ඉන්නවා ගායුස් කියලා. ගායුස් කියන්නේ එයා ඉස්සර ග්‍රීක පුද්ගලෙක්. එයා යුදෙවෙක් බවට හැරිලා හිටියා ප්‍රොසලයිට් කෙනෙක් හැටියට. ඊට පස්සේ එයා යේසුස් වහන්සේව පිළිගත්තා යෝහන්ගේ සේවයෙන්. තුන්වෙනි යෝහන් පොත ලියනවා ඒ යෝහන් තුමා ගායුස්ට කියන ගායුස් ආත්මිකව ඔබ නියමයි ආත්මිකව ෂෝක් ආත්මිකව ඔබ නියමට ඉන්නවා. හැබැයි ඔබේ ආත්මය ජීවත් වෙන්න මෙන් හැම පැත්තෙන්ම ඔබ සඵලව සන්තෝෂයෙන් නිරෝගීව ඉන්න ඕනේ කියන එක තමයි මගේ ප්‍රාර්ථනාව. අද සමහර ක්‍රිස්තියානි අයට ව්‍යාජ විකෘති අදහසක් තියෙනවා ආත්මිකව විතරයි අපි හොඳින් ඉන්න ඕනේ කියලා. සමහර පාස්ටර්ස්ලා අපරාධේ ඒගොල්ලන්ගේ ලෙඩවලට ඒගොල්ලෝ ගොදුරු වෙලා එක්ක හරියට සේවය කරන්න බැරි වෙනවා නැත්නම් අකාලේ මැරෙනවා.
මොකද ඒගොල්ලෝ ආත්මය විතරක් සඵල කරගෙන ඉන්නවා. බොහෝ ක්‍රිස්තියානි අයත් එහෙම තමයි. දැන් निराහාරයට මම විරුද්ධ නැහැ. විරුද්ධ නම් මේ අපේ මම පාස්ටර් හැටියට වැඩ කරන මේ සභාවේ निराහාරය ආඥා පවත්තයිද මම එහෙමනම්. निराහාරයට විරුද්ධ නැහැ. නමුත් ඕනවට වඩා අනවශ්‍යව බොරුවට निराහාර වෙන්න එපා. සමහරු නිකන් පුරුද්දක් හැටියට निराහාරව ඉන්නවා. පස්සේ ગેස්ට්‍රයිටිස් හැදෙනවා. දැන් බලන්න අපේ දෙවියන් වහන්සේ කොහොමද කියලා මම කියන්නද? ඔන්න අහගන්න මේ භයානක දෙයක් මම කියන්නේ වගකීමෙන් කියන්නේ මේ කාට හරි මේ ගැන තර්ක කරන්න ඕන නම් එන්න අපි ඉඳගෙන පොඩි තර්කයක් දාමු නිකන් නිකන් මේ ප්‍රසිද්ධ නෙවෙයි අපි ක්‍රිස්තියානි කාරුවර මේකට මගෙත් එක අර ගන්න ඕන නම් එන්න අපි අරගමු මම කියන්නේ මොනවද දන්නවද ඔය වැටෙන කට්ටිය ඉන්නෝනේ වැටෙන කට්ටිය යාඥා කරනකොට ඇදගෙන වැටෙන කට්ටිය ඉන්නෝනේ එහෙම වැටෙන එක ඇත්තද බොරුද කියලා ඔබ මගෙන් අහනවා නම් මම කියනවා ඔව් ඇත්ත සමහරවිට බොරු. සුදාත්ම ආලේපෙන් දේව බලෙන් වැටෙනවනේ. එහෙම වැටෙනකොට මොනවත් වෙන්නේ නැහැ. බොරුවට වැටෙනවනේ බෙල්ල කැඩෙනවා. බෙල්ල කැඩෙනවා. ඉතින් මම මීටින් තියන වෙලාවේ ඔවා YouTube වල දාන්න නැති මීටින්. සමහරලාට දෙවියන් වහන්සේ ක්‍රියා කරලා ස්පර්ශ කරන අවස්ථාව ආවම මන්ටක් ගාලා කියනවා මේ බලන්න මම යාඥා කරන්න යනවා ඕගොල්ලෝ වැටුණා නම් වැටෙන්න ආලේපෙන් පිරීලා හරි ආත්මිකව හරි වැටෙනවා නම් වැටෙන්න හැබැයි විකට් කීපර්ලා තියන්නේ නැහැ මම ඔය පිටිපස්සේ ඉන්නවනේ විකට් කීපර්ලා දැන් 2020 ඉවරයිනේ දැන් ඕනේ නැහැ විකට් කීපර්ලා නෑ විකට් කීපර්ලා ඉන්නවා පිටිපස්සේ දැන් විකට් කීපර් කෙනෙක් පිටිපස්සේ ඉන්නකොට මොනෙක් වැටෙන්නේ ඇයි අර අල්ලලා ලස්සන්ට මෙම තියලා ෂීට් එකක් එම පොරවගයි මම මාගේ මීටින් වල විකට් කීපර්ලා ෆීල්ඩර්ස්ලා නෑ ඇත්තට වැටුණා නම් මොනවත් වෙන්නේ නෑ හැබැයි මං කියනවා හැබැයි උඹ බොරුවට වැටුණා නම් උඹ බෙල්ල කැඩේ මං වග කියන්නේ නෑ දැන් මේක මම වගකීමෙන් කියන්නේ. වැටෙන එක ඇත්තද? ඇත්ත. හැබැයි බොහෝ දෙනෙක් වැටෙන්නේ බොරුවට. ඒ වගේම අහගන්න කෑවේ නැත්තම් ગેස්ට්‍රික් හැදෙනවා. හවුද නැද්ද? දැන් මම වගකීමෙන් කියන්නේ මේකට තමයි මම කියන්නේ ඕන්නම් අරගන්න එන්න මගෙත් එක්ක. මටත් ગેස්ට්‍රික් තියෙන එකෙක් මම ગેස්ට්‍රික් මට ඉස්සෙල්ලාම ગેස්ට්‍රික් තියෙනවා කියලා හොයාගත්තේ 86. එනිසා මං පරිණත ગેස්ට්‍රික් රෝගියෙක්. එනිසා ગેස්ට්‍රික් ගැන මං හොඳටම දන්නවා. දෙවියන් වහන්සේ නියෝග කරන දෙවියන් වහන්සේගේ කැමැත්ත පරිදි අපි निराහාරව හිටියොත් ඒක දවසක් වෙන්න පුළුවන්, වරුවක් එක වේලක් වෙන්න පුළුවන්, වේල දෙකක් වෙන්න පුළුවන්, දවස් 7ක් වෙන්න පුළුවන්, 21ක් වෙන්න පුළුවන්, 40ක් වෙන්න පුළුවන්. ગેස්ට්‍රික් හැදෙන්නේ නැහැ. බොරුවට නිකන් අර ආත්මික පාත් දාන්න අපි निराහාරව හිටියොත් දෙවියන් වහන්සේ වග කියන්නේ ඒ කියන්නේ ગેස්ට්‍රික් හැදෙන්න chance තියෙනවා. යකා දෙන්නේ ગેස්ට්‍රික්. ඒකට පාස්ටර් කා කියන්නේ අපි निराහාරව හිටියොත් යකා ગેස්ට්‍රික් දෙන්නේ. යකා ગેස්ට්‍රික් දෙන්නේ නැහැ. ඌට මොනවරු දාවද ગેස්ට්‍රික් දෙන්න. ඉබේම හැදෙන දේ ඌ මොනවට දෙන්නද? අහගන්න හොඳට निराහාරය වැදගත්. හැබැයි දෙවියන් වහන්සේ නියෝග කරන විදියට निराහාරව ඉන්න ඕනේ. නිකන් අපේ තැලට අපි निराහාරව ඉඳලා ગેස්ට්‍රික් ඇදගෙන ඒක හරියන්නේ නැහැ. ඒ නිසා හොඳට කාලා බීලා විවේක ගන්න එක දේව කැමැත්ත ආතතියට ලක් වෙලා ඉන්න මේ මිනිස්යාට දෙවියන් වහන්සේ ඒ වගේ සැලකීමක් කරා. අපේ දෙවියන් වහන්සේගේ ගුණාංගයක් නෙවෙයිද මේක බලන්න අලුත් ගිවිසුමේ ඉන්න අපේ දෙවියන් වහන්සේ විතරයි ලූ කරුණාවන්ත අනුග්‍රහයශීලී උන්වහන්සේලු මේ ඔක්කොම සලකලා බලන්නේ පරණ ගිවිසුමේ උන්වහන්සේ උග්‍රයිලු උන්වහන්සේ කරකසයිලු උන්වහන්සේ සැරයිලු මොන පිසුද මේ පරණ ගිවිසුමේ දෙවියන් වහන්සේ බලවත් ලෙස පාවිච්චි කරපු මිනිසෙක් මම මැරෙන්න ඕන කියලා මෙතන නිදාගෙන ඉන්නවා. දේවදූතය ඇවිල්ලා කූදලා බැන්නේ නෑ.
අසලැජ්ජාවක් කොයි තමුසේ කරපු දේ ඊයා කිව්වේ නේ මම නම් ඒ දේවදූතයා කෑම පැත්තක තියලා මුට හොඳ කෑමක් දෙනවා මම ඇඩ්වයිස් එක එලියා තමුසේගේ නමකට ලැජ්ජයි එලෝහිම් තමයි යාහ්වේ කියන්නේ දෙවියන් වහන්සේ තමයි ස්වාමීන් වහන්සේ බලනවා කොයි තමුසේ ඉන්න විදිය කොහෙන්ද දුවගෙන ආවේ උට මෙගිඩෝ ඉඳන් දුවගෙන ආවේ මෙගිඩෝ ඉඳලා මගේ දෙයනේ දවස් 3ක් විතර දුවන්න ඕනේ ජෙරුසලේමට එතනින් තව දවස් 2ක් දුවන්න ඕනේ බෙර්ෂිබා වලට එතනින් තව දවසක් දුවන්න ඕනේ පාරාන් එතනින් තව දවසක් දුවන්න ඕනේ නෙගෙව් ඒ කියන්නේ 3යි 2යි 5යි 2යි දවස් 7ක් දුවලා තියෙනවා දැන් ඔයගොල්ලෝ කියවනකොට ඔයගොල්ලෝ හිතන්නේ මේ විනාඩි 45න් දුවලා ඉවරයි කියලා මේ බලන්න තුන්වෙනි පදේ ඔහු ඒ ආසා නැගිට කොහෙද නැගිට උනේ කර්මෙල් කන්දේ තමාගේ ප්‍රාණය ගලව ගැනීමට යන්නේ යුදායට අයිති බෙර්ෂෙබාවට මාගේ දෙයනේ ඒ කියන්නේ දවස් 3ක් ජෙරුසලේමට එතනින් දවස් 2ක් බෙර්ෂෙබා දවස් 5කට පස්සේ බෙර්ෂෙබා ඇවිල්ලා එතන එක දෙයක් සිදු කරනවා තමාගේ වැඩකාරය එහි නවතින්න හැර උඹ එපා බම්මට උඹට පේනවනේ මගේ තත්ත්වය ඌත් දැන් දුවනවා කවුද වැඩකාරයන් දුවගෙන එනවා ඌ දන්නවා ඌ හිටියානම් ඌව මරයි කියලා කොහොමද ලොක්කා කියලා අහලා එන්න ඌ දුවගෙන එනවා මෙයාත් එක්ක හැබැයි මෙතෙන්දී කියනවා උඹ ආයේ එපා කියලා තමාම දවසක ගමන් කාන්තාරයට ගොස් රොතෙන් දවසක ගමන් කියන්නේ මෙහෙමයි දවසක ගමන් කියන්නේ දවස් 2ක් යන්න ඕනේ මොකද රැක් යනවනේ 5යි 2යි 7යි දවසක ගමනක් කියන්නේ රැත් එක්ක බලනකොට දවස් 2ක් යනවා මම දන්නවනේ මේ කොතනට දාන්නේ කියලා ඒකයි මම කියන්නේ ඕගොල්ලෝ කියන්න එපා ඔය ඇයි දවස් 2ක් කියන්නේ බයිබලේ දවසක් කියලා කිව්වේ හරි ඉතින් ඔච්චර දවස් 7ක් දුවගෙන ඇවිල්ලා මේ මිනිස්සයා ඉන්නකොට දේව දූතයා ඇවිල්ලා බැන්නේ නෑනේ අහගන්න ඔබගේ ජීවිතේ මොකක් හරි දුක්බර දෙයක් වෙලා එහෙම නැත්තම් මොකක් හරි පාඩුවක් වෙලා නැත්තම් මොකක් හරි ලෙඩක් රෝගයක් ඇවිල්ලා නැත්තම් මොකක් හරි හේතුවක් නිසා ආතතියකට කම්පනයකට ඔබ ලක් වෙලා ඔබ නිකන් අර ඩල් වෙලා ඔබට දැන් මොනවත් කරන්න හිතෙන්නේ ඒ වගේ අවස්ථාවකට ඔබපත් වුණා නම් ඒක දෙවියන් වහන්සේ වැරද්දක් හැටියට බලයි කියලා හිතන්න එපා. ඔයාලට තේරෙනවද මම කියන එක? යක්ෂයා සමහරවිට ඒ වගේ අවස්ථා අපේ ජීවිතේට පාවිච්චි කරනවා අපිව නොසුදුසුම් බවට අපි කියන අපිව හිතවන්න. ඔයාලට තේරෙනවද? ඔයාලට තේරෙනවද මම කියන එක? දැන් අපිට අප්සෙට් යන අවස්ථා තියෙනවා. දැන් රස්සාවට යන මිනිස්සු ඕගොල්ලන්ගේ වැඩපලේ කවුරු හරි කැපිලිකාරයෙක් ඉඳලා ඕගොල්ලන්ව කපනවා ඕගොල්ලෝ හිත කැඩිලා ඉන්නවා හැමදාම රස්සාවට යනකොට පා වෙලා යන්නේ අර වල්ලුරගේ මූණ බලන්න ඕනේ ඌ මාව කපනවා නැත්තම් මට හම්බෙන්න ගිය ප්‍රොමෝෂන් එක මේ හම්බුන්නේ නැහැ ව්‍යාපාරයක් කරනවා නම් විශේෂයෙන්ම මේ කොරෝනා දවස්වල මොන තරම් බලාපොරොත්තු සහිතව ව්‍යාපාර කරගෙන නැත්තම් පටන් ගත්ත අයට මොන තරම් පහර වැඩිමක් සිදු වුණාද හිතලා බලන්න. කිතුණු අපි එහෙම අපිට වෙන්නේ නැහැ කියලා කියන්න බෑ නේද? ඉතින් වැඩ කරන වෙලාවේ රස්සාවක් ව්‍යාපාරයක් කරන වෙලාවේ අපිට ඇති වෙන හිතේ අමාරුකම්. ඉස්කෝලේට යනකොට සමහර අපේ ක්‍රිස්තියානි ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට එන බලපෑම් මෙහෙන් එන බලපෑම් ඒ ළමයි සේරම එකතු වෙලා අපි ක්‍රිස්තියානි කියලා අපිට දොස් කියලා අපිව පාච්චල් කරන නිසා ඇති වෙන වේදනාව සේවය කරන අපිට මේ අපිට මොනවත් කරන්න බෑ පැත්සන් යනවා අපි ප්‍රාදේශීය සභාවෙන් අවසර අරගෙන බැම්මක් හදන්න බෑ පැත්සන් යනවා අනවසර ඉදිකිරීම කියලා ඉතින් ඒ වගේ වෙලා අනික තවත් සේවය කරන කට්ටියට වෙන ආගමිකයින් ඇවිල්ලා ප්‍රශ්න කරනවා වැඩ නවත්තන්න කියනවා මෙතන යාඥා කරන්න බෑ කියනවා විසිටින් යනකොට ගම්මු එකතු වෙලා ගහලා එලවන්න හදනවා මේ වගේ විවිධාකාර හේතු නිසා අපි කම්පණයටපත් වෙලා ආතතියටපත් වෙලා
අපි ක්ලාන්ත වෙන්න පුළුවන් අවස්ථා අපිට තියෙනවා. දෙවියන් වහන්සේ ඒ වගේ අවස්ථාවන් වල අපිට දොස් කියන්නේ නැහැ. උන්වහන්සේ දන්නවා උන්වහන්සේ අපිව මවලා තියෙන යන්ත්‍රයක් හැටියට නෙවෙයි කියලා. උන්වහන්සේ තමයි අපිව හැංගීම් සහිතව මවලා තියෙන්නේ. ඒ නිසා දුක් වේදනාව කම්පනය ක්‍රියාශීලී නැතිකම ඒවා දෙවියන් වහන්සේ දන්නවා. ඒවට උන්වහන්සේ බනින්න යන්නේ නැහැ. කොච්චර යහපත් දෙවියන් වහන්සේද මේ දෙවියන් වහන්සේ. සමහරු හිතන්නේ උන්වහන්සේ අපිව තේරුම් ගන්න නැහැ. ඇයි උන්වහන්සේ මේකට අවසර දුන්නේ? පොඩ්ඩක් ඉන්න මෙහෙම පොඩ මම තව රහසක් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. අනේ මම එහෙම හිත කැඩිලා ඉන්නකොට ඇයි දෙවියන් වහන්සේ මට කතා කරේ නැත්තේ? මම නිකන් අහන්නම්. එලියට කතා කරා වගේ අපි කාට හරි දෙවියන් වහන්සේ කතා කරනවා නිකන් කියන්න බලන්න. දැන් අපි තුල ශුද්ධ වහන්සේ ඉන්නවා තමයි. අපිත් ආත්මික කයියෝ තමයි ආත්මික සූරපප්පලා තමයි. මං අහන්නේ එලියට කතා කරපු විදියට දෙවියන් වහන්සේ අපිට කතා කරනවද? කවුරු හරි ඉන්නවද මෙතන? පොස්ටි වගේම කතා කරනවා. එයාට දෙවියන් වහන්සේ කිව්වා අවුරුදු 3මාරක් වහින්න යන්නේ නැහැ කියලා. ඔබට දෙවියන් වහන්සේ කිව්වද අවුරුදු ගාණක් කොරෝනා කියලා එකක් එන්න යනවා කියලා? නෑනේ. එලියා ආසෙන් ඉඳගෙන ඕගොල්ලෝ ගිනි පෙට්ටිය ගහන කොටත් සමහරකට වදින්නේ අපි. ඔය් බාබා කිය වෙලාවේ අපි වින්ද දුක නේද? කොලෙජ් ඩේ එකේ අරගිනි මලපත්තු කරන්න මං වින්ද දුක. එලියාගේ දෙවියන් වහන්සේ මගේ දෙවියන් වහන්සේලු. එලියාගේ ආලේපේ මටත් තියනවලු මේ කියන කතාව. මේක මවුන්ට් කාමෙල්ලු. අර අන්තිම කොලෙජ් ඩේ එකේ ගිනි මලපත්තු කරන්න ගහන එකකට කූරු දෙක තුන තියාගෙන ගහනවා ඒක පත්තු වෙන්නේ නැහැ. එලියා ගිනි පෙට්ටියක් නැතුව අහසෙන් ගින්දර බැස්සුවා. හල්ලෙලූයා. හල්ලෙලූයා කියන්නලා. නිදිමතයිද බඩගිනිද? අහන්න. අපිට එලියට වගේ දෙවියන් වහන්සේ කතා කරන්නේ නැහැ. එලියා නැගිට දුවන්න හදනකොට කෝ එතකොට ඒ දේව දූතයා එන්න තිබ්බනේ. එලියා මේ මොකද මේ ෂර්ට් එක දාගන්නේ අතිශයින් නිදාගන්න හිටියේවා. මං දුවන්න යනවා. නොදුවව. බලව මාතාලවා කලදේ. පැය 4මාරකින් අමතක කරන්න හුජුත. කිව්වේ නැන්නේ. එලියා නැගිටලා මොන දේවල් ගත්තද මොන දේවල් ගත්තේ නැද්ද මන් දන්නේ නැහැ. අර වැඩකාරයා එලියාට වඩා වුණේ ලියුම කියවුවේ. යම්බන් දුමු යලා මේ දෙන්න දුවනකොට දෙවියන් වහන්සේ නැවැත්තුවේ නෑ කතා කරේ නෑ දැන් දුවනවා කොහෙන්ද මගේ දෙයියනේ ඕගොල්ලෝ බයිබලයේ කියවනකොට හිතන්නේ මෙතන නම් හන්දිය ගාවට දිවුවා කියලා ඒ කර්මෙල් කම්දෙන් දුවගෙන එනවා එහෙන් දුවගෙන එනකොට මම පාර කියන්නම් ඉස්රායල් වල ඉන්න කට්ටිය ඕගොල්ලෝ දන්නවා මේ පාර කර්මෙල් කන්දෙන් එහා නෙගෙව් වලට යන්න ඒම පල්ලෙහාට එන්න ෂෙකම් වලට කියන්නේ මේ නබ්ලුස් එහෙම ශිලෝ ඊට පස්සේ බෙතෙල් ඊට පස්සේ ජෙරුසලම් ඊට පස්සේ බෙත් ෂෙමෙෂ් ඊට පස්සේ තමයි බෙර්ෂිවා ඔය කොහොම පහු කරගෙන යනකොට මේ හැම තැන්ම දෙවියන් වහන්සේගේ අභිමුඛය තිබ්බ තැන් ආබ්‍රහම් ජීවත් වුණ ෂෙකම් පහු කරගෙන මෙයා දුවනවා ජෝෂුවා ලවා පළවෙනිම අගනුවර හැටියට ඉස්රායල් තිබ්බ ශීලෝ හරහා දුවනවා යාකොබ්ට ඒ දර්ශනේ ඉනිමක දර්ශනය දුන්න බෙතෙල් පහු කරගෙන දුවනවා. ජෙරුසලම් දාවිද්ගේ මේ දාවිද්ට පස්සේනේ මේක වෙන්නේ. දාවිද්ගේ අගනුවර ජෙරුසලම පහු කරගෙන දුවනවා. බෙත් ෂෙමෙෂ් අර ගිවිසුම් පෙට්ටිය එබිලා බලපු 50000ක් එවෙලම මැරුණ තන ඒක පහු කරගෙන එතන තමයි තියෙන්නේ එලා මිඩියාවත දාවිද් ගෝලියත්ව මරපු මගේ දෙයනේ ඒ තැන් පහු කරගෙන දුවනකොට දෙවියන් වහන්සේ නැතුවේ නෑ කතා කරේ නෑ තේරෙනවද මං කියන එක මං කියන එක ඔයගලන්ට තේරෙනවද එහෙනම් අපිට කියයිද අපි ඔෆිස් එකෙන් හිත කැඩලා එනකොට හිත කඩා ගන්න එපා දැනස කතා කරේ නෑ කියලා ඒකටත් හිත කැඩෙනවා අපිට ව්‍යාපාරේ මොකක් හරි අප්සෙට් එකක් වෙලා පාඩුවක් විඳලා අපි ඇවිල්ලා දනසු සෝන්නේ ඇයි මට පාඩුව
දෙවියන් වහන්සේ පාඩුවේ ඉන්නවා. අපේ පාඩුව ගැන කතා කරනකොට වහන්සේ පාඩුවේ ඉන්නවා. ඒකට ස්වාමීනි කොහොම වහන්සේ? උන්වහන්සේ ගණන් ගන්නවත් නැහැ. ඔබ වහන්සේගේ දූතයාව යවන්න. දූතයා නෙවෙයි දූතයාගේ අක්කත් නැහැ ටවුමේ. දැන් මේ අත්දැකීම තියෙනවද ඔයගොල්ලෝ මම කියන එක? සමහරවිට අපි දඟලලා ස්වාමීනි මට කතා කරන්නේ මේ ප්‍රශ්නේ මොනවාරි විසඳුමක් දෙන්න විශේෂයෙන් පාස්ටර්ස්ලා අපි හරහා අනිත් අයට සුවය ලැබෙනවා මේ අපිට මේ අතක් උස්ස ගන්න බෑ. අපි හරහා ආත්ම වෙනවා සභාවේ බොහෝ දේ වෙනවා මාගේ දෙයනේ. දෙවියන් වහන්සේ පාඩුවේ ඉන්නවා. ඉතින් එළියවත් අරහෙට යනකම් පාඩුවේ හිටියද දෙවියන් වහන්සේ මිනිහා වේගයක් ගන්නකම් ඉඳලා ඊට පස්සේ ආව කූද්දලා එයාට ආපහු රොටි වතුර දීලා ආයෙ ආව ස්ලීප් එකට දානවා. ආපහු එයා නිදි. දෙවෙනි වර ඇවිත් උට අත ගසා ගමන නොබට දුර වැඩි නිසා නැගිට කාපැන්නයි කිව්වේ. මගේ දෙයනේ. ඒ නිසා හොඳට අහගන්න පළවෙනිවම අපිට අවශ්‍ය මොනවද? විවේකය. දැන් මොහොම කියවගෙන යන්න කතාව. ගොඩක් කාලේ යනවා මම දන්නවා කරන්න දෙයක් නැහැ. ඉතින් දවල් 40ක්ද රෑ 40ක්ද එයා යනවා. ඊට පස්සේ හොරෙබ් කන්දට පැමිණ 9 වෙනි පදය එහි ගුහාවකට ඇතුල්ව නවාතැන් ගත්තේය. ස්වාමීන් වහන්සේගේ වචනයද ඔහු වෙතට පැමිණියේය. උන්වහන්සේ උට කතා කොට එලියා නුඹ මෙහි මක් කරනවාදයි ඔහුගෙන් ඇසූසේක. දෙවියන් වහන්සේ අහනවා එලියාගෙන් එලියා මොනවද ඔයා කරන්නේ කියලා. ඕගොල්ලන්ගෙන් ඇහුවා නම් ඕගොල්ලෝ මොනවද කියන්නේ? මගෙන් දෙවියන් වහන්සේ ඇහුවා නම් මට මලපණි. ඇයි නිකම් මගේ ගමනක් මං ගෙහින්. මගෙන් ඇහුවා නම් සුරේෂ් මොනවද බං ඔබ කරන්නේ කියලා මං කියනවා ස්වාමීනි මෙහෙමනේ මම මෙහාට ආවා කියලා කියයි. මෙතන මම ඉඳලා තිබ්බනම් එලියා නුඹ මෙහි මක් කරනවාදයි ඔහුගෙන් ඇසූසේක. මම කියනවා ස්වාමීනි ඔබ වහන්සේ තමයි මට මෙහෙට එන්න කිව්වේ. ඔබ වහන්සේගේ දූතයා තමයි දෙවෙනි පාර මට ෆ්‍රයිඩ් රයිස් එහෙම දීලා ඵලයන් කියලා කිව්වේ. ඔබ වහන්සේ කියපු දේ අහලා ඔබ වහන්සේ කියපු තැනට මම ඇවිල්ලා ඉන්නකොට ඔබ වහන්සේ මගෙන් අහනවා තෝ මොනවද කරන්න කියලා. ඔබ වහන්සේගේ සුද්ධ ඔළුවට මොනවද ස්වාමීනි උනේ කියලා මම අහනවා. හිතපන් මල පනින්නේ නැද්ද ඔය? මේක දෙවියන් වහන්සේ මට කරානේ. ඔව් 96 මම ඔන්න ලංකාවට ඇවිල්ලා මාර දේවල් ටිකක් වෙලා හිත කැඩිලා මං සිත කිව්වා මාව කන්දක් උඩට ගෙනියපන් මං දෙවියන් වහන්සේගෙන් සමහර දේවල් අහන්න තියෙනවා බං. ඒ කියන්නේ මේ ඔයගොල්ලෝ දන්නවා ඇති මගේ කතා. මම එංගලන්තෙන් ලංකාවට සේවය සඳහා එනකොට මගේ සල්ලි ගේන්න දුන්නෙත් නැහැ. මෙහෙට ඇවිල්ලා මං ලියුවා මගේ යාළුවන්ට මේ සේවයක් පටන් ගන්න යනවා බයිබල් ස්කූල් පටන් ගන්න යනවා ඒවට යාඥා කරන්න කියලා. අර යාඥා නෙවෙයි ඕනේ මට කරන්න උන් සල්ලි එවන්න ඕනේ. සල්ලි ඉල්ලන්න බෑනේ. අර ආත්මික හිඟා කෑම් කියන එකක් තියනවානේ දන්නවද ඒක? ඒ ටැකිනික් එක මොනවද දන්නවද? සල්ලි කියලා ඉල්ලන්න එපා. යාඥා ඉල්ලීම කියලා ඉල්ලන එක මාර ලස්සන හිඟා කෑමක්. තේරෙනවද මේ මට ඉඩමක් ඕනේ කියලා යාඥා කරගන්න මට කාර් එකක් ඕනේ කියලා යාඥා කරගන්න කියලා මම අර ආත්මික හිඟා කෑමක් දැම්මා. දෙවනස් කිව්වා හිඟා කන්න එපා තෝ. ඍජුවත් හිඟා කන්න එපා, වක්‍රවත් හිඟා කන්න එපා. විසිකරපන් ඔක්කොම කියලා. ඊට පස්සේ ඕස්ට්‍රේලියාවෙන් මට පණිවිඩයක් එනවා අන්න ඔයාට ලංකාවේ තියෙන හොඳම වාහනේ අරන් දෙන්න ඕනේ කියලා මං කිව්වා සෝඩුත් තියවා කියලා. දෙවනස් කිව්වා නෑ මගෙන් නෙවෙයි ඒක ඉන්නේ ගන්න එපා කියලා. මට දැන් එන්න අප්සෙට්. මම මාසිට කිව්වා ගෙනියපන් මාව කන්දකට මං කන්දට පරණ ජේසුස් ප්‍රොෆෙටවරු කන්දට නැග්ගේ මං ප්‍රොෆෙටවරේ නෙවෙයි මං ප්‍රොෆෙට් නෙවෙයි ඉතින් ඒ ගියා ඊළ දවස් 3ක් දැන් සෝයලට කතා කරන්න තුන්වෙනි දවසේ දෙනාස අහනවා හලෝ මගේ ප්‍රශ්නේ මට නිකන් දැනුණා මේ ස්වාමීන් වහන්සේ අහනවා කියනකොට ඉඳන් එපා පාසස්ත්‍රේෂෝ එච්චර හොලිද වගේ දෙවනන්සේ අයුව නෑ මට හැංගුණා දෙවනන්ස අහනවා වගේ සුරේෂ්
උඹ මෙතන මොනවද කරන්නේ කියලා. දෙවියන් වහන්සේ අහපු නිසා හරිම. වෙන කවුරු හරි අහලා තිබ්බනම් සුදුහුම්පල බාබුගෙන් හොඳ වචන ටිකක් එනවා උත්තර. ස්වාමිනේ හොඳට එංගලන්තෙන් හිටපු මාව ලංකාවට ගෙනාවේ ඔබ වහන්සේ. බයිබල් ස්කූල් පටන් ගන්න කිව්වේ ඔබ වහන්සේ. ඔය සල්ලි ඉල්ලනකොට හිල්ලන්න එපා කිව්වේ ඔබ වහන්සේ. ඌම බලලා එකෙක් කාර් එකක් දෙන්නම් කිව්වා. ඒකත් ගන්න එපා කිව්වේ ඔබ වහන්සේ. දැන් ඔබ වහන්සේව හම්බෙන්න තමයි ස්වාමීනි මම මේ කන්දට ඇවිල්ලා ඉන්නේ. ඇතිද උත්තරේ. බලලා පැනලා හිටියේ. දෙවියන් වහන්සේ ඒ වගේ අහනවා මොනවා කරන්නද ඕගොල්ලෝ පාන්දර නැගිටලා බොහොම අමාරුවෙන් පල්ලියට එනවා. දෙනවා අහනවා මොනවද මෙතන කරන්නේ කියලා. මලපණීද නැද්ද? හිතන්න බලන්න. අපි එනවා නිරාහාරය ආඥා කරන්න. අපි කණ්ඩායම් ඔයගොල්ලෝ කණ්ඩායම් වලට බෙදලා ආඥා කරනවානේ. ස්වාමීන් වහන්සේ අහනවා මොනවද මේ කරන්නේ කියලා. එලියට මල පැන්නා. මේ බලන්න එලියා කියන උත්තරේ මම පොඩ්ඩක් ඔයගලන්ට කියන්නම්. ඉතින් එලියා කියනවා ඔව්ද? මම සේනාවල දෙව් ස්වාමීන් වහන්සේ දේශා බොහෝ ජොලිතව සිටියෙමි. කොමකින්ද ඉස්රායල් පුත්‍රයෝ ඔබගේ කිවිසුම් අතර ඔබගේ පූජාසන කතා තමා ඔබගේ ප්‍රොෆෙටවරුන් මොකද කඩුවෙන් මැරුවේය. ඉතුරුව සිටින්නේ මම ප්‍රාණක්ය. ඔව් මාගේ ප්‍රාණයක් නැති කරන්නට සොයති කියලා කිව්වේ. දැන් ඔයගොල්ලෝ අහන්න බලන්න සුරේෂ් ඔබ කොහොමද දන්නේ මෙහෙම තමයි කියන්නේ නැත්තේ කියලා. හෙබ්‍රේ භාෂාවෙන් කියනකොට ඔක තේරෙනවා. සාමාන්‍යයෙන් ඒ කියන්නේ දැන් වයිෆ් කෙනෙක් ඔයගොල්ලෝ ගාවට ඇවිල්ලා මගේ මහත්තයා මාව මරන්න හැදුවා කියලා කියනකොට කොහොමද යා මරන්න හැදුවේ? ඩාර්ලින් එන්නකෝ. ළඟට එන්න අපි යල්ලා මරන්න යනවා. මම මරලා හංගන්න යනවා. ඔකේ 1 2 3 එහෙමද? නෑනේ. එනිසා ඔහු මාව මරන්න තත් කළේ කියලා කියනකොට අපි දැනගන්න ඕනේ කොහොමද එයා මරන්න හදන්න ඇත්තේ කියලා. ඒ වගේ මෙයා මේව කෑ ගහනවා. ඊට පස්සේ හොඳට ආගන්න සමහරවිට අපිත් එහෙම තමයි. අපේ ආඥාවනොත් එහෙම තමයි. අපි ආඥා කරනකොට සමහරවිට මම අහලා තියෙනවා මෙන්න මේ වගේ තමයි සමහරව ආඥා කරන්නේ. ස්වාමීනි මම ආඥා කරනවා මගේ පුතා හැදෙන්න ඕනේ. මගේ පුතාගේ දඩබ්බරකම නැති කරන්න ඕනේ. හාලෙලුයා. දැකලා තියෙනවද මේ ආඥා? දැකලා තියෙනවද ඔයගොල්ලෝ? පටයින්නේ මම ඒකට විරුද්ධ නෑ මම නිකන් කියන්නේ ඔහම තමයි එළිය කිව්වේ. මට පෞද්ගලික වාස නෑ. කවුරු හරි මගේ ශිෂ්‍යයන් වෙන්න පුළුවන්. මගේ ළමයි වෙන්න පුළුවන්. කවුරු හරි ඒගොල්ලන්ගේ ප්‍රශ්නේ ওই විදියට මට කියනවා මට ආස නෑ. කාටද ආස? ඔය වගේ ඕගොල්ලන්ට ඇවිල්ලා ප්‍රශ්න කිව්වනම් හස්බන්ඩ් බ්‍රදර් ඔයාගේ වයිෆ් ඇවිල්ලා ඔයාට මොකක් කර ප්‍රශ්නයක් ඒ විදිහට කියනවට ඔයා ආසයිද? හවුද නැද්ද? ඔයාට ආසයිද ඔයාගේ වයිෆ් ඇවිල්ලා එහෙම කිව්වා? ළමයා ඇවිල්ලා එහෙම කිව්වා? කාටද ආස? එහෙනම් දෙවියන් වහන්සේට ආස ඇතිද? නෑ ඉතින් ස්වාමීන් වහන්සේ කියනවානේ මොර ගසන්න කියලා. අපේ අයියලට මොර ගසන්න ඕනේ. කොහෙන් හරි හොයා ගන්නවා තියෙන පදයක්. ඉතින් තියනානේ ඒකයි අපි මොර ගසන්න කියලා අපේ මොර ගසන. මං අහන්නේ ඕගොල්ලන්ට කැමතිද ඕගොල්ලෝ යටතේ ඉන්න කවුරු ඕගොල්ලන්ගෙන් උදව්වක් පදව්වක් ඉල්ලන්න ඇවිල්ලා මොර ගසනවාට? ඉතින් මේ ආදයා මෙහෙම කියනකොට දෙවියන් හස්සේ දීපු ප්‍රතිචාරය බලන්න මට ආසයි ඒක. ඉතින් උන්වහන්සේද පිටතට ඇවිත් කන්ද උඩ ස්වාමීන් වහන්සේ ඉදිරියේහි සිටගන්නයි. එහෙම නැත්නම් මෙතන සිටින්නයි කියලා තියෙනවා කීසේක. ඒ කියන්නේ දෙවියන් වහන්සේ මෙයාට පොඩි පාඩමක් කියලා දෙනවා. මේ පාඩම අපිත් සේරම ඉගෙන ගමු. මේ ඔන්න ඔහම පොඩ්ඩක් එනවාද එළියට? ගුහාවක ඉඳලානේ මේ සත්තම දාන්නේ මෙයා. පොඩ්ඩක් එළියට කම්කෝ. මේක උඩ පොඩ්ඩක් නගින්න කිරිකොකා. ඔහම ඉන්න එළිය. පොඩ්ඩක් එළියට ඇවිල්ලා ඔහම ඉන්න.
කියලා එවිට ස්වාමීන් වහන්සේ ඒ ළඟින් ගියසේක. දෙවියන් වහන්සේ ළඟින් යනවා. ස්වාමීන් වහන්සේට පෙරටුවෙන් මහත් වූ බලවත් වූ හුළඟක් කඳු දෙතරවා පර්වත බිඳගෙන ගියේය. අම්බෝ මේක ක්‍රිස්තියානි මීටිමක් නෙවෙයි නම් මෙතන මම කියනවා අම්මට සිරි කියලා. කියන්න බෑ ඒ නිසා කියන්නේ. මේක පොඩ්ඩක් බලන්න. ආපහු බලන්න. එළිය අර විදිහට කියනවනේ. කියලා දෙනස් කියන ඔබට එළියට කම්. එළියට එන්න මෙතන පොඩ්ඩක්. ඔක උඩ හිට ගන්න. අන්න දැන් මම යනවා. මොනවද වෙන්නේ? ස්වාමීන් වහන්සේ පෙරටුවේ මොනවද යන්නේ? මහත් බලවත් හුළඟක් මගේ දෙයනේ කියන්නේ මහත් හුළඟක් විතරක් නෙවෙයි. බලවත් හුළඟක් විතරක් නෙවෙයි. මහත් බලවත් හුළඟක්. ඒ කියන්නේ සුළි සුළඟක් චණ්ඩමාරුතයක් මගේ දෙයනේ මේක නිකන්. ඒ කියන්නේ හිත ගන්න බෑ. භයංකර හුළඟක් එනවා හරි. ඊට පස්සේ කඳු දෙතරවා පර්වත බිඳගෙන ගියේ. පර්වත කියන්නේ I said zoor මං කියලා දුන්නා මතකද? එන පර්වත කළුගල් පර්වත ඒ හුළඟට පර්වත කැඩෙනවලු ගල් පෙරලෙනවා. මගේ දෙයනේ එතන උන හාස් කවුන්නක් දන්නවද? එළිය තාම හිටගෙන ඉන්නවා. මෙයා විසික් වෙලා ගියේ නෑ. මේ මනුස්සයා කොහොම ඉඳලා උගලන්ට කොහොමද මේ අපිට නිකන් මේ උලංගක් ඇවිල්ලා දඩ ගාලා වහලා හෙල්ලෙනකොටම අපිට නිකන් ගිඩි ගහනවා. මාගේ දෙයනේ කොහොම තියෙන්නේද? හැබැයි ස්වාමීන් වහන්සේ හුළඟේ නොඋසේක. ඒ කියන්නේ මොනවද දන්නවද? වුෂ් කරන උලංග පර්වත කඩාගෙන පෙරළුවා. දෙවියන් වහන්සේ ඒකේ හිටියේ නෑ. දෙවියන් වහන්සේ එළියට පෙන්නනවා. උඹේ ලෙවල් එකේ සත්තම දානව නම් පුතේ මම මගේ ලෙවල් එකේ සත්තම දාන්න පුළුවන්. හැබැයි මම එහෙම දැම්මනම් උඹ පරමාණු බෝම්බ එකට අහුවෙලා මැරිච්ච එකෙක් වගේ වෙයි. කාටද යකෝ තෝ සත්තම දාන්නේ? එතන දැන් නිකන් හිතන්න අපි ආඥා කරන කට්ටියකින් අහන්නේ අර සායිනේ ඔබ කතා කරන්න මේ අවස්ථාවේ ඒ වේගෙන් දෙවියන් වහන්සේ ආවනම් මොනවද වෙන්නේ? හරි මංගාර උඹේ පුතාට උඹේ මම හරි එහෙම දෙවියන් වහන්සේගේ ලෙවල් එකේ දාන්න ආවනම් නිකන් කියන්නේ කො මිෂෙල් ඉස්සරහට වරෙන් කො පුතේ එන්න පුතේ දුවලා එන්න පුතේ දුවලා අනේ කිරි කොකා වරෙන් කො මිෂෙල් ගිහිල්ලා වෙන ළමෙක් ඉන්නවද අපිට? ජෝනා පොඩි වැඩි රංගපාන්න බෑ. මිෂෙල් හොයන්න. මිෂෙල්! ස්වාමීන් වහන්සේ තාව කැඳවනසේක. මිෂෙල්! දුවලා මරින්න. දැන් නිකන් පොඩි ඇක්ස්පෙරිමන්ට් එකක්. අක්කා පොඩි ඇක්ස්පෙරිමන්ට්. පුතේ මෙන්න chance එක මට වද දෙන්න නියම chance එක. මාව අත්ින් අල්ලලා පුළුවන් තරම් අයියෙන් ඇතපන්. ඔන්න මෙයා යාඥා කරනවා. ස්වාමීනි ඔබ වහන්සේ මොනවද? නෑ දැන් දෙවියන් වහන්සේ උත්තරේ දෙනවා. මොන හරි කැඩුනද? මොනවත් නෑනේ. ෂේප් නේ. අපි අපේ ජවය දාලා බලය දාලා අපි දෙවියන් වහන්සේට පාට දානවා. ඔව් ගොඩක් අයගේ ආඥා පාට. ඇතෙල්ලෙන් අහනවා. දෙවියන් වහන්සේ වගේ සෙල්ලමක් දැම්මොත් අපිට මොනවද වෙන්නේ? හොම්බෙන් ගොයි. දෙවියන් වහන්සේගේ හිටියේ නෑ. ඒත් පොඩක් ඉන්න තව තියෙනවා. හරි. එහෙත් ස්වාමීන් වහන්සේ අපට එන්නේ. උන්වහන්සේද පිටතට ඇවිත් කන්ද උඩ හුළඟට පසු එතන නැවැත්වෙන්නේ නැද වහන්සේ. පොළොව කම්පාවක් විය. පොළොව කම්පාවක්. මේ 2004 සුනාමියක් ආවනේ අපිට. ඒ සුනාමිය හටගත්තේ ඇයි දන්නවද? පොළොව කම්පාවක් ඇති වුණ නිසා. රෙක්ටර් ස්කේල් එකේ 9.0 ගානක
පොළොව කම්පාවක් ආපු නිසා තමයි සුනාමියක් ආවේ. ලංකාවේ විතරක් සුනාමියෙන් 40000කට වැඩිය මැරුණා. මෙතන පොළොව කම්පාවක් විය. ඒත් ස්වාමීන් වහන්සේ පොළොව කම්පාවේ නොඋසේක. ඔයගොල්ලෝ කවුරු හරි මන් දන්නේ නැහැ මේ ලංකාවේ එච්චර නෑ මේ ඊයේ පෙරේදා නම් පොඩ්ඩක් දිගන පැත්තේ පොඩි චූටි පොළොව කම්පාවක් ආවා. නමුත් වෙන රටවල් වල පොළොව කම්පා ඇති වෙලා දෙනවා. කාට හරි අත්දැකීමක් තියෙනවද පොළොව කම්පා අත්දැකීමක්? පොළොව කම්පා ජුඩ් පොළොව කම්පා ඇති වුණාම තට්ටු 20-25 බිල්ඩින් පවා නිකන් ගිනි පෙට්ටි වගේ පෙරලලා වැටෙනවා. එහෙම භයානක දෙයක් පොළොව කම්පා කියන්නේ. දැන් එළියට දෙවියන් වහන්සේ එන චණ්ඩමාරුතයක් පෙන්වුවා. ඒකෙත් උන්වහන්සේ පොළොව කම්පාවක් පෙන්වුවා. එහෙත් ස්වාමීන් වහන්සේ පොළොව කම්පාවේ නූසේක 12 බලන්න පොළොව කම්පාවට පසු ගින්නක් විය. ඒත් ස්වාමීන් වහන්සේ ගින්නේ නූසේක. දැන් මෙයාගේ සත්තමට දෙවියන් වහන්සේට මල පැන්නා. මොනවාද මං කෑ ගහන්නේ? මටත් පුළුවන් කියලා දෙවියන් වහන්සේ දේවල් 3කින් පෙන්වනවා. සැඩ සුළඟ, පොළොව කම්පාව, ගින්න. මේ දෙවියන් වහන්සේට සත්තම දාන අය පොඩ්ඩක් මේක අහගන්න. ගින්නට පසු ඔන්න සියුම් නිශ්චලතාවයේ හඬක් විය. එලියා ඒ අසා තමාගේ මුහුණ සලුවෙන් වසාගෙන පිටත්ව ගොස් ගුහාවේ දොරකඩ සිටියේය. එවිට හඬක් ඔහු වෙතට පැමිණ එලියා නුඹ මෙහි මක් කරනවාදැයි ඇසුසේක. සේම් කොෂන්. සේම් ප්‍රශ්නය ආය අහන. තේරෙනවද? දැන් අපි ආයෙ උඩට යන්කෝ. උඩ මේ බලන්න 9 වෙනි පදය ස්වාමීන් වහන්සේගේ වචනයද ඔහු වෙතට පැමිණියේ. උන්වහන්සේ උට කතා කොට එලියා නුඹ මෙහි මක් කරනවාදැයි ඔහුගෙන් ඇසුසේක. ඒකනේ ප්‍රශ්නේ. හරිද මං කියන එක? දැන් බලන්න 14 13 එලියා නුඹ මෙහි මක් කරනවාදැයි ඇසුසේක. එකම ප්‍රශ්නේ. ඇයි දෙපාරක් ඇහුවේ? පළවෙනි පාර අහනකොට එයා උත්තර දුන්නේ නිකන් හයි පයි විදියට. හයි ටෝක් එකක් දැම්මා. මම හොඳට මංකෝ සීය කරගෙන හිටියා. අද ඒ ඉන්නේ කොම්ම ජරයක්කෝ. වෙන දෙවිවරුන්ට නමස්කාර කරනවා. මම විතරයි තුරුනේ. මාවත් මරන්න ගියා. ඒ කියන්නේ මෙයා වක්‍රව දෙවියන් වහන්සේට දොස් කියනවා. වාච මාව බේරන්න මොනවද කරේ නේ? දෙටන්නේ ස්වාමීනි මාව හොඳට පාවිච්චි කරා. මං ගින්දර ගෙනාවා. මං චාරිපාත් ගියා. මං කෙනෙක් ගියා. මං ඔක්කොම જાති කරා. ඔබ වහන්සේ මාව බේරුවේ නේ. මම පණ කඩාගෙන ආවා. උඩ එන්නේ. දැන් දෙවියන් වහන්සේ පෙන්නනවා. සැට සුළඟ, පොළොව කම්පාව, ගින්දර දැන් මේ මිනිස්සු බයලා. දැන් හිමීට චූටි හුලඟක් එනවා. ඒ ප්‍රශ්නේම ආය අහනවා. එලියා ස්වාමීනි මොනවද මල්ලි කරන්නේ මේ? අර උත්තරේම දෙනවා. මේ සැරේ දෙන්නේ කොහොමද දන්නවද? සේම් තින්. හැබැයි බලන්න ඔව්ද මම සේනාවල දෙවි ස්වාමීන් වහන්සේ උදෙසා බොහෝ ජවලිතව සිටියේ. අරකමයි බලන්න උඩ 10 වෙනි පදයමයි 14. ඒකමයි කියන්නේ අර කුමක්කේන්ද ඊශ්‍රායල් පුත්‍රයෝ ඔබගේ කිවිසුම අතහැර ඔබගේ පූජාසන කඩා දමා ඔබගේ ප්‍රපේතවරුන් කඩුවෙන් මැරුවෝය. ඉතුරුව සිටින්නේ මම පමණක්ය. මාගේ ප්‍රාණයත් නැති කරන්නට ඔහු සොයති කීවේය. මෙතන දෙවියන් වහන්සේ අපිට උගන්වන්නේ මොනවද දන්නවද? දෙවියන් වහන්සේට පාත් දාන්න එපා. කියන්න ඕන දේ කියන්න. කියන්න ඕන විදියට කියන්න. දෙවියන් වහන්සේ ප්‍රේමණීයයි, අනුග්‍රහයශීලී, කරුණාවන්තයි කියන පළියට නිකන් මේ උන්වහන්සේ ඉදිරියේ කාවඩි නටන්න එපා. හරිද මං කියන්නේ? මන් දන්නේ නැහැ දෙවියන් වහන්සේ ඔයගලන්ට කතා කරන්න ඇති සමහර අයට. මම එක දවසක් මීටින් එකට ගිහින් හිටියා. සම්මාදමක් ගත්තා ඒගොල්ලෝ. ඒ සම්මාදමට ආඥා කරන්න දෙනවා එක්කෙනෙකුට. එයා ආඥා කරනවා. ස්වාමීනි මේ සම්මාදම වහන්සේට තමරා. ඔබ වහන්සේ නිකන් මේ බණාංගට දෙනවා. පාරේ සමෙන් භාවිත කරන්නේ නැත්නම් අන්ත කඩමු.
වගේ දෙවියන් වහන්සේ බලයි මොනවද මේ තියෙන්නේ පොඩ්ඩක් ඉන්න මේ කියන්නේ මමත් පෙන්තකොස්තකාරේ හයියෙන් ප්‍රශංසා කරනේවා හයියෙන් යාඥා කරනේවා අඬලා මුර්ගසනේවා ඒ ඔක්කොම මම පිළිගන්නවා නමුත් ගරුත්වය කියන එකක් තියෙනවා දෙවියන් වහන්සේගෙන් ඉල්ලනකොට දෙවියන් වහන්සේට ප්‍රශ්නේ කියනකොට එකමනේ බලන්න 10 වෙනි පදයයි 14 වෙනි පදයයි බලන්න ඒකමයිනේ ඇයි ඒ අතර දෙවියන් වහන්සේ චණ්ඩමාරුතේ යව්වේ පොළොව කම්පාව යව්වේ ගින්දර යව්වේ දෙවියන් වහන්සේ කියලා දෙනවා මෙයාට හලෝ කාත් එක්කද මිස්ටර් ඔයා කතා කරන්නේ මේ දෙවියන් වහන්සේට පාට් දානවා සමහරව අර මම පාස්ටර් කෙනෙක් නම් දෙවියන් වහන්සේ මට ආලේප කරන්නම ඕනෙලු ස්වාමීන් වහන්සේගේ ආලේපය දුන්න මැනව ඒකම මම මෙහෙම කරන්නේ මට වහන්සේගේ ආලේපය දෙන්නකෝ ඒ මොනවද කියන්නේ දැන් මම නිකන් මිනිස්සෙක් මම ඔයගොල්ලන්ගේ ප්‍රින්සිපල් නේ වොලිබෝල් ගහන්න පර්මිෂන් අහනවා වොලිබෝල් ගහන එක පාපයක්ද කොහේල මංගාවට ඇවිල්ලා පාට් එක දාලා පාස් අපි මෙච්චර සතියක් අපි වර්ක් ඩියුටි කරා අපිට වොලිබෝල් ගහන්න ඕනේ කියලා බලන්න මොනවද වෙන්නේ කියලා කෝ චණ්ඩමාරුත නෙවෙයි පෙති කමනා බලව නෑ හරිද මං කියන එක හරිද ඔයගොල්ලෝ සතුටේ ඔයගොල්ලන්ට අයිතිය තියෙනවා දැන් මේ බයිබල් ඉස්කෝලේ ඔයගොල්ලන්ට අයිතිය තියෙනවානේ නේද ඒ ඔයගොල්ලන්ගේ අයිතිවාසිකම මං ගාව ඇවිල්ලා ඉන්නම් එච්චරයි හරි ස්ටුඩන්ට්ස් ලා පැත්තක දෙන පාස්ටර් මහේෂ් පාස්ටර් ඩැනි පාස්ටර් තුෂාර පාස්ටර් මොනසිංහ පාස්ටර් එසේකියල් පාස්ටර් සංදීප් ඔයගොල්ලෝ පාස්ටර්ස්ලා පාස්ටර් මහේෂ් තලත් යන්න ඔය අහනවනේ මගෙන් කොහේලා මගෙන් අහන්න අර විදියට සත්‍යයක් තිස්සේ මම තලාතුවේ කියන්නේ මට ගෙදර ගිහිල්ලා එන්න ඕනේ පාස්ටර් මං ගිහිල්ලා එන්නම් නා ඉවරයි තලාතුවේ නෙමෙයි උඹට ආයෙ අතෙන් බහින්න බැරි වෙනවා ඔලිවේ කොණ්ඩේ නැති හරිය මම ඩ්‍රිල් එක විදිනවා මොලට ගෙලියට ගන්න මං කියන්නේ ඒක ඔයාගේ තර්කේ හරිය ඔයගොල්ලෝ වොලිබෝල් ගහන්න ඉල්ලන එකයි ඒවා තලාතුවේ යන්න අහන එකයි ඒ ඔක්කොම හරි අනේ අපේ ලස්සන කැමරා එක අරයා වැට්ටුවා එදා මාකස් කෝ thank you මාකස් අන්න දැන් ඒක හදන්න දීලා තියෙනවා දැන් අපිට අලුත් කැමරාවක් ඕනේ කෝ පාස්ටර් සංදීප් ඇවිල්ලා මගෙන් අහන්නකෝ අපේ සේවයට තව කැමරාවක් ඕනේ පාස්ටර් අපිට කැමරාවක් අරන් දෙන්න කියලා කැමරා නෙවෙයි කැමරා එකෙන්ම ගහලා මරනවා ඒකේ ප්‍රශ්නේ අහන දේ නෙවෙයි කිරිකොකා අහන විදිය මේ යාඥා කරන යාඥා මේ මොකද්ද යාඥා වීරයින්ට මං කියන්නේ ඕගොල්ලන්ට අයිතිය තියනවා දෙවියන් වහන්සේගෙන් ඕන දෙයක් ඉල්ලන විදියට ඉල්ලන්න නිකන් හිතන්න එපා දෙවියන් වහන්සේ නිකන් අපි ළඟට ඇවිල්ලා අපේ කරට අත දාගෙන අපේ තුල උන්වහන්සේගේ අපේ ශරීරය උන්වහන්සේගේ මාලිගාව කරගෙන උන්වහන්සේ අපේ පියාණන් වහන්සේ වෙලා අපේ මිත්‍රයාණෝ වෙලා අපිත් එක්ක උන්වහන්සේ ලං වුණ පළියට උන්වහන්සේ නිකන් එහෙම කතා කරන්න පුළුවන් කෙනෙක් කියලා හිතන්න එපා. ඒවා තියාගන්න වෙන දෙවිගොල්ලෝ ගාවට යන්න පිළිම් ඉස්සරහට යන්න ගස් යටට යන්න කඳු නැගලා කෝවිල් වලට ගිහලා ඒ දෙයියන් එක ගේම් ඉල්ලන්න උන්ට මොනවත් කරන්න බෑ. නේද? හැබැයි අපේ දෙවියන් වහන්සේ ජීවමානයි. ගරු කරලා යාඥා කරන්නේ. ගරු කරලා කතා කරන්නේ. ගරු කරන්නේ උන්වහන්සේ. උන්වහන්සේගේ අනුග්‍රහය මේ ජරා අපේ ශරීරය තුල ඇවිල්ලා ඉන්න එක උන්වහන්සේගේ පරාර්ථකාමීකම උන්වහන්සේගේ අනුග්‍රහය නේද අපි වගේ ජරා හරක්ව මං වගේ හරක්ව සේවයේ තියන් ඉන්න එක උන්වහන්සේගේ මහත්කම ඒක මම පාත් දාන්න බෑ වහන්සේනේ මට බයිබල් ඉස්කෝලේ කරන්න කියලා කොහොමද ආලේ යන්න ගියද ඒක තමයි එලියට උනේ. ඊට පස්සේ දෙවියන් වහන්සේ එලියට කියනවා අන්න එනෙන්ද දැන් දැක්කද කී දෙනෙකුට දෙවියන් වහන්සේ කතා කරනවා සමහර දේවල් අපිත් කරලා තියෙනවා නේ ඔතේ අපි දවස් 7ක් නිරාහාරව හිටපුවාම දවස් 21ක් නිරාහාරව හිටපුවාම අපි හිතන්නේ අපි වෙන්න ලොකු කයියෝ කියලා මගේ දෙයියනේ ඉතින් දෙවියන් ස්වාමීන් වහන්සේට කතා කොට ඵලයන්න නුඹ දමස්කේ කාන්තාර මාර්ගයෙන් හැරී එන විට
හසායිල් සිරිය රට කෙරෙහි රජකමට ආලේප කරපන්න දේවල් දැන් වගකීම් බාර දෙනවා දෙයයන් වහන්සේ. ඒ වල ගොඩක් අපි දැන් යන්න ඕනේ නැහැ. දේවල් දෙකක් විතරක් මම කියන්නම්. නිමිෂගේ පුත්‍ර වූ යෙහෝ ඊශ්‍රායල් කෙරෙහි රජකමට ආලේප කරපන්න. අබෙල් මෙහලාහි ශෆාත්ගේ පුත්‍ර වූ එලිෂා නුඹ වෙනුවට අනාගත වතුරුකමට ආලේප කරපන්න. ඔන්න ඕක තමයි වැදගත්. ඔයාට හොඳ වැඩකාරයෙක් ඕනේ. ඊට පස්සේ එතනින් නවත්තමද මම ඒක කියලා ඉන්නම්. එලිෂා කවුද? ඔන්න එයාගේ නම් ගම් විස්තර ඉදන් කියනවා. එයා ගැන කියනවා අෆල් මෙහලා. ඒ කියන්නේ අෆල් මෙහලා කියන්නේ මෙගිඩෝ පැත්තේ තියෙන ලස්සන තැනක්. හරි ධනවතුන් ජීවත් වෙන තැනක්. දැන් අපේ ලංකාවේ කොළඹ හත වගේ. හිතා ගන්නකො. ශෆාත්ගේ පුත්‍ර. ශෆාත් කියන්නේ ලොකු විශාල පවුලක්. ධනවත්. එයාගේ පුත්‍රයා ඉන්නවා එලිෂා කියලා. එයාව ඔයාගේ ගෝලයක් කරගන්න කියන එක තමයි. ඒ කියන්නේ මෙතන මොනවද දන්නවද දෙවියන් වහන්සේට ඕන උනේ එලියට දෙන්න. හොඳ සහකාර සේවකයෙක්. එහෙම නැත්නම් වැඩකාරයෙක්. වැඩකාරයෙක් වගේ තමයි එයා හිටියේ. නමුත් ඇත්තට මෙතන අනාගත වත්රුවරයෙක් හැටියට කියලානේ කියලා තියෙන්නේ. සහකාර සේවකයෙක් හැටියට. එලිෂා ගැන කවදා හරි මම කියනවා නම් ලස්සන දේවල් තියෙනවා උගන්වන්න. ඒ කියන්නේ අවුරුදු 13ක් එලියට වැඩකාරයෙක් වගේ ජීවත් වුණා නේ මිනිස්සයා. ඉතින් ඒ වගේ හොඳ ඊශ්‍රායල් වල හිටියා යහෝරාම්. ඒ කියන්නේ ජෙහෝරාම් කියන රජ කෙනෙක් හිටියා ආහබ්ගේ පුතෙක්. ඒ ජෙහෝරාම් කියන රජතුමා ළඟට යහෝෂාෆාත් රජතුමා යනවා. ඒ අවස්ථාවේ යම් දෙයක් විමසන්න යහෝෂාෆාත් කියනවා මේ යහෝරාම්ගේ මේ හොඳ ප්‍රොෆෙටවරයෙක් නැද්ද කියලා. යහෝරාම් මේක මිනිස්සුන්ගෙන් අහනකොට ඒගොල්ලෝ කියනවා එලියාගේ අතට වතුර වත් කරපු එලිෂා ඉන්නවා කියලා. එලිෂා ප්‍රසිද්ධ වුණේ එලියාගේ වැඩකාරයෙක් හැටියට. අද කී දෙනෙක් ඒ තරම් නිහතමානී සේවකයෙක් හැටියට ඉඳීද දන්නේ නැහැ. අද ඉන්න කට්ටියට තමන් රෙවරන්ට්ලා වෙන්න ඕනේ, ડોක්ටර්ලා වෙන්න ඕනේ, බිෂොප්ලා වෙන්න ඕනේ නේ. ඒ වගේ ලෙඩක් තියෙන කාලෙක අපි එලිෂා වගේ චරිතයක් ගැන බලනකොට එයාගේ නිහතමානීකම කොහොමද කියනවා නම් එලියාගේ වැඩකාරයෙක් හැටියට අවුරුදු 13ක් එයා ඉඳලා තියෙනවා. එහෙම තමයි ආ ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. කවදා හරි එලිෂා ගැන කතා කරනකොට ඒව කතා කරමුකෝ. නමුත් එලියට දෙවියන් වහන්සේ කියනවා ඔයාට ඕනේ සහකාරයෙක්. දැන් විවේකය ඉවරයි. විවේකය ඉවරයි. ඒක අපි බැලුවා. විවේකය දීලානේ දැන් වගකීම දෙන්නේ. දැන් ඔයාට ඕනේ හොඳ සේවකයෙක්. ඇයි? දැන් හිතලා බලන්න අර කර්මේල් කන්දේ අර ගින්දර එහෙම බස්සලා එදා රෑ එයා නිදාගෙන ඉන්නකොට විවේක ගන්නවා එයා. යෂබෙල්ගේ මිනිස්සෙක් එනවා අර ලියුම අරගෙන. යෂබෙල්ගේ ලියුම අරගෙන. දැන් අපිටත් මේ වගේ ලියුම් එනවා ප්‍රාදේශීය සභාවෙන් එනවා, AG ඔෆිස් එකෙන් එනවා, ආරච්චි මහත්තයන් එනවා, පොලිසියෙන් හවර ලියුම් එනවා වහම වැඩ නවත්තන්න කියලා හැම අපිට ලියුම් එන නිසා අපි දන්නවා එහෙම මොකක්ද කියලා. ඉතින් යෂබෙල්ගේ ලියුම අරගෙන කෙනෙක් එනවා. දැන් කවුද ඒ ලියුම බාරගන්නේ? වැඩකාරයා. ඉතින් වැඩකාරයා ලියුම අරන් කියවනවා. මොකද්ද? අන්න තියනවා අද ඔබ මගේ ප්‍රොෆෙටවරුන්ට කිව්වා වගේ හෙට මම ඔබට කරන්න යනවා කියලා ඒ ලියුම කියවනකොට ඒ වැඩකාරයා මොනවද කරන්න ඕනේ? එයා නිකන් නක්කි හිනාවක් දාන්නනේ. මේ මගේ ලොක්කටද මේ ඔයගොල්ලන්ගේ ලොක්කි මෙහෙම ලියන්නේ? ඇයි බං ඒ ගෑනිට මොලේ නෑ කියලා උඹලට මොලේ නැද්ද? ඔය ලියුම උස්සගෙන එන්නේ. ඔබ දන්නවද මගේ ලොක්කා කවුද කියලා? අද කරපු දේ මතක නැද්ද? අනේ ගිල පාඩු ඉන්න ගම නැත්තම් ඒකිටත් ඔය ටික තමයි වෙන්නේ කියලා කියපන් කියලා වැඩකාරයා යවන්න ඕනේ. එලියට කියන්නම ඕනේ නෑ. මෙන්න මෙහෙම ලියුමක් ඇවිල්ලා තියෙනවා කියලා. නිකන් හිතන්න ඒ ලියුම එලියා අතට ආවේ නෑ. එලියා මොනවද දන්නේ නැතුව පහුවදා නැගිටිනවා. ඔන්න පහුවදා යෂබෙල් එනවා මෙයාව මරන්න. හිතන්න මොනවද වෙන්නේ නැත්තේ කියලා. එලියා බලයි ඊයා අර බාල් ප්‍රොෆෙටවරු 450ටම බැරි වුණා මාව මොනවද කරන්න මේ ගෑණි?
ඒ ගින්දරව අහසෙන් ඇවිල්ලා මුන් සේරම විනාශ කරයි කියලා මොනවද හිතන්නේ? දෙවියන් වහන්සේට බැරිද එළියව ආරක්ෂා කරන්න? හැබැයි මේ වැඩකාරයා මොනවද කරේ? පැනික් වුණා. මූ පැනික් වෙලා අර ටයර්ඩ් එකේ දැන් තමයි නින්දට පත් වෙන. මේ ගොඩක් මහන්සි වුණාම ඉක්මනින් නින්ද යන්නේ නැහැ. කොහොම හරි නින්ද ගියාම දැන් යාම කූදනකොට ඔයගොල්ලන්ට දන්නවනේ මේ අපි හොඳට මහන්සි වෙලා නිදාගත්තාම කවුරු හරි කීදුවා නම් අපිට කොහොමද කියන්නේ? මොනවාද? එහෙම මෙයා අවුල් වෙලා මෙයාව කූද්දලා මෙයාව අවුල් කරලා දැන් කියනවා මරන්න යනවලු. සමහර වෙලාවට සමහර දේවල් කියන විදිහෙන් අනික නිකම් බය වෙනවා. සමහර වෙලාවට අපේ කුස්සියෙන් සද්දයක් එනවා කවුදෝ බෙල්ල මිරිකලා මරනවා වගේ. දුවපිය නැගිටලා කඩාගෙන ගියාම කැරපොත්තෙක්. හවුද නැද්ද? කැරපොත්තෙක් දැකලා මේ පෙරිහන් දෙනවා මේ පොළොංගෙක් ඇවිල්ලා භාගයක් ගිල්ලා වගේ. ඒ වගේ අපිට පුළුවන් මිනිස්සුන්ව බය කරන්න. මේ වැඩකාරයා පාඩුවේ ලියුම බලලා නිකන් ඉන්න තිබේ බලන්න බයන්න. ගිහිල්ලා මේ ලොක්කිට කියපන් පාඩුවේ ඒකිට පණ පිටින් ඉන්න ඕන නම් එහාට වෙලා ඉන්න කියපන් කියලා එළියට කියන්න ඕනේ නැහැ. එළිය පාන්දර නැගිටලා ෆ්‍රෙෂ් වෙලා යා කූල් එකේ ඉන්නකොට වැඩකාරයා කියන්න ඕනේ. පාස්ටර් දන්නාද වාර ජෝක්යක් වුණා. මොනවාද බා? ඊයේ ඔයා නිදාගත්තා. ඊට පස්සේ එකෙක් ලියුමක් කරගෙන මොනවාද බා ලියුම? අර ඒසෙබේ ඔයාව අද මරන්නම් කියලා තර්ජන කරලා ලියුමක්. එතකොට එළිය කියලා ඇති. මොකක්ද මං කිව්වේ? උඹ කියලා දෙන්න ඕනේ. මං එන්නද උඹ එනවද කියලා අහන්න තියෙන්න ඕනේ. අන්න එහෙම කියලා තියෙන්න ඕනේ. ඒකෙන් මොනවද තේරෙන්නේ? මේ වැඩකාරයා නොසුදුසු වැඩකාරයෙක්. මේක බලන් ඉන්න පාස්ටර්ස්ලාට මං කියන්නම් ඔබ පාස්ටර් කෙනෙක් හැටියට සමහර වෙලාවට ඔබ සමහර අයව අරන් ඒගොල්ලන්ව ඔබගේ සේවයේ සහකාරයා හැටියට ඔබ පුහුණු කරනකොට හැම වෙලේම නෙවෙයි සමහර වෙලාවට සමහරු ඔබව දාලා යනවනේ සතුටු වෙන්න. දෙවියන් වහන්සේ ඒවට ඉඩ දෙනවා. මොකද දේව දාසෙක් සමග හිට ගන්න ඕනේ කවුද දන්නවද? එලියා ළඟ හිට ගන්න එලීසා වගේ අය. නිකම් මේ නායකයාවත් වට්ටනේ උන් ඉන්නවනේ උන්ව දෙවියන් වහන්සේ අයින් කරනවා. ඒ නිසා ඔබ ඔය වගේ මේ අපරාධය අවුරුදු ගාණක් මගෙත් එක්ක ඉඳලා දැන් හැලිලා ගියා දුක් වෙන්න එපා. thank you දැන් හරි හැලුණානේ ඌ කියලා. දැන් බලන්න ඒක තමයි මේ මිනිස්සුත් එක්ක මෙයා දුවගෙන ඇවිල්ලා බේර්ෂීබාවලදී මෙයාම දැනගත්තා මම මට හරියන්නේ නැහැ කියලා මෙයාව මිනිහව දාලා යනවා. තමන්ගේ සහකාර සේවකයාව වැඩකාරයව දාලා තමයි එළියා යන්නේ. ඒ නිසා මෙතනදී දෙවියන් වහන්සේ අපිට පෙන්වන්න හදන්නේ දෙවියන් වහන්සේගේ සේවය කරන අපිට හොඳ සහකාරයෝ ඉන්න ඕනේ. හොඳයි. කියන්නේ ඒගොල්ලෝ දැනගන්න ඕනේ මොන දේවල්ද අපේ නායකයාට ගෙනියන්න ඕනේ මොන අවස්ථාවේදී ඒවා ගෙනියන්න ඕනේ කියලා. ඒ වුණාට දෙවියන් වහන්සේ තීරණය කරා හරි කමක් නැහැ එලියා මම ඔබට හොඳ කෙනෙක්ව දෙන්නම් කියලා හොඳ සහකාරයෙක්ව දැන් දෙවියන් වහන්සේ දෙනවා. කවුද? සහකාර සේවකයෙක්ව දෙවියන් වහන්සේ දෙනවා එලීෂා කියලා. එහෙනම් මේක තමයි එලියා සහ දේව දූතයා කියන කතාව. කීදෙනෙක් කියනවා දෙවියන් වහන්සේ සමහර දේවල් මට කතා කරා කියලා. praise God. එහෙනම් එක රාජාවලිය 19 තව බොහෝ දේවල් තියෙනවා. ඇයි දෙවියන් වහන්සේ සමහර දේවල් කරේ ඒ ඔක්කොම අද කතා කරන්න ඕනේ නැහැ. ඉතින් එලියාගෙන් ඉගෙන ගන්න ඕන බොහෝ දේ තියෙනවා අපිට විවේක ගන්න අවශ්‍යයි අපි. ඒ වගේම අපි හොඳ සහකාර සේවකයින්ව තියාගන්න ඕනේ. හොඳ අයත් එක්ක හදහිල්ලේ හොඳ අයත් එක්ක අපි එකතු වෙලා වැඩ කරන්න ඕනේ. දෙවියන් වහන්සේට පාත් දාලා බෙරිහන් දීලා කෑ ගහලා දෙවියන් වහන්සේව මේ නිකම් මේ පාච්චල් කරන්න හදන්න එපා. දැන් ඔය name it and claim it කට්ටිය සපලත්වයේ කියන්නේ මුගන්නන කට්ටිය එහෙමනේ පාත් දාන්නේ. එහෙම නැතුව අපි නිහතමානීව දෙවියන් වහන්සේ තුල අපි ඉන්න ඕනේ. එහෙනම් දෙවියන් වහන්සේ අපට ආශිර්වාද කරන සේක්ව තවත් නිරාහාර දවසක බෝ හම්බෙන්න.